Food is one of the basic needs of the human. It's a huge tragedy to see food wastage in large quantities due to many reasons in Sri Lanka. At the same time, in another corner of the country, our own people have become helpless by being unable to find food even for their survival. This created the atmosphere for us to emerge as the first ever food bank in Sri Lanka, Food for All Kadamandiya Food Bank. In this way, to quench the hunger of our own Sri Lankans in need became our main objective. This is a novel concept to Sri Lanka. Perhaps some may see it as impossible, as most of the people do not have a proper idea about the concept. However, we will make our every possible effort to make this concept a success. Within a very short period of time, we could gather many faces around Food for All Kadamandiya Food Bank. Thus, we could support a number of people around Kandy by donating food. As a quantity, it's around 25.7 kilograms. In addition, we could provide dry rations for around 15 flood-affected families in Gampa district. In the future, we will arrange more projects to reduce food wastage to quench the hunger of the people in need in Sri Lanka. All of us can reduce food wastage and join with the process that we propose. Food for All Kadamandiya Food Bank invites you all to join hands with us. Let's share what we have. අපි ෆුට්ෆෝල් ඕගනයිසේෂන් එක පටන්ගත්ත මුල්ම කාලේ කෙනෙක් එම පොඩි ප්‍රශ්නයක් මතක් වුණා. ඒ කාලේ ඇත්තටම මීට අවුරුද්දකට විතර කලින් අපි පටන් ගත්ත මේ අවුරුද්දේ මාර්තු වල ඒ මීට අවුරුද්දකට විතර කලින් අපි මේකේ පොඩි ඇනලයිසින් පාර්ට් එකක් කරද්දී කෙනෙක් ඇහුවා ඔයගොල්ලෝ මේක පටන් අරගෙන ලැබෙන ලාභය කොච්චරද කියලා. අපෙන් ඇහුවේ මේක කියන කොච්චර ඔයගොල්ලෝ ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්ද කියලා. කියන්නේ ඇත්තටම අපි යාට දුන්න උත්තරේ තමයි අපි මේක ප්‍රොෆිට් එකක් වෙනුවෙන් බලාපොරොත්තු නෙවෙයි කරන්නේ. ප්‍රොෆිට් එක බලාපොරොත්තු නෙවෙයි කරන්නේ අපිට අවශ්‍ය ඉනෝවේටිව් දෙයක් ලංකාවට ගේන්න කියලා. මම හිතන්නේ ඒ දේ මට අද මතක් වුණේ ඇත්තටම මේ වෙබිනර් එකට සම්බන්ධ වුණාට පස්සේ මම හිතන්නේ අර ප්‍රොෆිට් එකකට වඩා අපිත් එක්ක මේ වෙලාවේ වෙබිනර් එකත් එක්ක සහ Facebook live එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න පිරිස දැක්කට පස්සේ ලැබෙන තෘප්තිය මට වටිනවා ඊට වඩා අපේ අයට. මොකද අපිට ඇත්තටම අවශ්‍ය උනේ ශ්‍රී ලංකාවට අලුත් දෙයක් කරන්න. මොකද ෆුඩ් වේස්ටේජ් එක සහ හංග කියන එක අවුරුදු ගාණක් තිස්සේ මොන කියන්නේ විවිධ පාලකයෝත් ආවත් කිසිම විසඳුමක් අරගෙන තිබුණේ නැහැ. සාර්ථක විසඳුමක් විදියට. ඒත් අපි පිටරට දිහා බැලුවට පස්සේ ඔවුන් විවිධ ඉනෝවේටිව් සොලියුෂන්ස් කියන්නේ හරි අලුත් දේවල් හරහා තමයි ඔවුන් ඒ වගේ ප්‍රශ්නට උත්තර හෙව්වේ. ඉතින් අපිට තරුණයන් විදියට අපේ ටීම් එකට අවශ්‍ය උනේ මේ ෆුඩ් වේස්ටේජ් කියන එක හංග කියන ප්‍රශ්නට අපේ අතරෙම තියෙන උත්තරයක්. ඒ තමයි අපේ ෆුඩ් වේස්ටේජ් එක හරියට පාවිච්චි කරා නම් අපිට මේ ලංකාවේ කුසගින්න කියන එක යම්තාක් දුරකට සම්පූර්ණ පරි වුණත් යම්තාක් දුරකට අපිට වළක්ව ගන්න පුළුවන්. ඉතින් ඒ සංකල්පය මත තමයි ෆුට්ෆෝල් ඕගනයිසේෂන් එක බිහි වෙන්නේ. ඔය දැන් අපි මේ අවුරුද්දේ මාර්තු වල තමයි ප්‍රථමයෙන්ම වැඩ පටන් ගන්නෙ. අපි ඒ දවස්වල මුලින්ම කරේ එක තැනක තියෙන සර්ප්ලස් ෆුඩ් එකක් තවත් තැනක තියෙන හංගර් ස්පොට් එකකට කියන්නේ කැම නැති මිනිස්සෙක් බෙදා දීමක් වගේ. ඒක තමයි අපේ ප්‍රධාන සර්විස් එක. ඒත් අපි අද වෙද්දී අපි අර ප්‍රධාන ෆිසිකල් ෆුඩ් බැංකින් සර්විස් එකට අමතරව එතනින් එහාට ගිහිල්ලා ලංකාවේ ප්‍රධාන සංවිධානයක් විදිහට ලංකාවේ කුසගින්න දුර්වල වැඩ කරන ප්‍රධාන සංවිධානයක් විදිහට එතනින් එහාට ගිහිල්ලා විශාල ව්‍යාපෘති කීපයක් විශාල වැඩ කීපයක් විශේෂයෙන්ම යූත් එකත් එක්ක ශ්‍රී ලංකාවේ තරුණයන් එක්ක එකතු වෙලා කරනවා. මම හිතන්නේ කෙටි කාලයක් තුල ඒක අපි ලැබපු විශාල ජයග්‍රහණයක්. එතකොට අපි ඉදිරියටත් බලාපොරොත්තු වෙනවා ලංකාව තුල ඉතාමත් කියන්නේ වෙන රටවල වගේම නැතත් කියන්නේ මේ වෙද්දී වෙන රටවල ඉතාමත් සාර්ථක විදියට මේ ෆුඩ් බැංකින් සර්විස් එක ක්‍රියාත්මක වෙනවා. අපිටත් බලාපොරොත්තුව කෙටි කාලයක් තුල වෙන රටවල වගේම ශ්‍රී ලංකාවේ හැම නගරයකම මේ වගේ ෆුඩ් බැංකින් සර්විස් එක
ඉතාමත් යහපත් සහ ඉහළ ගුණාත්මක භාවයකින් යුත් ෆුඩ් බැංකින් සර්විස් එකක් ලංකාවේ හැම නගරයකටම ස්ථාපිත කරලා ඒ හැම නගරයකම ඉන්න කුසගින්න පීඩා විඳින මිනිස්සුන්ට උදව් කරන්න තමයි අපේ බලාපොරොත්තු වෙන්නේ. අපිත් එක්ක ඒ සඳහා විශාල පිරිසක් සම්බන්ධ වෙලා ඉන්නවා. එතකොට අපි බලාපොරොත්තු වෙනවා ඉදිරි කාලය තුල තවත් රාජ්‍ය සහ රාජ්‍ය නොවන පෞද්ගලික ආයතන විශාල ආයතන කීපයක් එක්ක සම්බන්ධ වෙලා මේ concept එක තව දුරටත් ලංකාව තුල ව්‍යාප්ත කරලා ලංකාව තව ෆුඩ් බැංකයක් තියෙන තවත් රටක් බාටපත් කරන්න ඒක තමයි බලාපොරොත්තුව. ඉතින් ඒ අරමුණ කරා තමයි අපි ප්‍රධාන වශයෙන් වැඩ කරන්නේ. එතකොට ඒ අරමුණ කරා යන ගමනේදී අපි ප්‍රධාන බැංකින් සර්විස් එකට අමතරව කරන එක තවත් ව්‍යාපෘතියක් විදිහට තමයි මේ TikTok ගට්ෆුල් කියන දේ හඳුන්වන්න පුළුවන්. මොකද අපිට හැමතිස්සෙම මුලින්ම අවශ්‍ය වුණේ පොඩි වෙනස්කම් කරන්න, අලුත් දෙයක් කරන්න. සාම්ප්‍රදායික මිනිස්සෙක් යන පාරේ යන්නේ නැතුව ඉතින් එහාට ගිහිල්ලා අලුත් දෙයක් කරන්න තමයි අපේ ටීම් එකට අවශ්‍ය වුණේ. ඒතකොට TikTok ගට්ෆුල් ඉන්නේ ඒකයි. මොකද TikTok කිව්වට පස්සේ ගොඩක් අය හිතන්නේ මේ TikTok වීඩියෝ කරලා දාන මොකක් හරි ඒ වගේ කම්පිටිෂන් එකක් කියලා. මොකද ලංකාවේ TikTok වලට තියෙන්නේ නෙගටිව් ෆීලිං එකක්. අන්න ඒකමයි අපිට අවශ්‍ය උනේ. වෙන රටවල මේ TikTok එක හරි විදියට පාවිච්චි කරනවා නම් ඒ ශ්‍රී ලංකාවේ යූත් එකට බැරි එක හරි විදියට පාවිච්චි කරන්නේ. අන්න ඒකයි අපිට අවශ්‍ය උනේ. TikTok අපි රිස්ක් එකක් ගත්තා. මේ කම්පිටිෂන් එක ඩිසයින් කරද්දී අපිට රිස්ක් එකක් තිබ්බා. මොකද අන්තිමේදී මිනිස්සුන්ගේ බැනුම් අහන්න විදිහක් නැහැ කියලා. ඒත් අපිට රිස්ක් එක අරගෙන අපි වගේම මේ ටීම් එක අපි වගේම ඕගනයිසින් ටීම් එකේ රිස්ක් එක අරගෙන මම හිතන්නේ මේ ප්‍රොජෙක්ට් එක දැන් සාර්ථක විදිහට කරගෙන යනවා. ලංකාවේ කුසගින්න තුරන් කරන්න පුළුවන් නව අලුත් අත්දැකීමක් තියෙන තරුණයන් ලංකාවේ ඕන තරම් ඉන්නවා. එක ගැටලුවක් තමයි ඔවුන්ට හරි මාධ්‍යයක් නොවිතිකම එළියට එන්න. මොකද අපි පෞද්ගලිකමත් ඒ අත්දැකීම තියෙන කෙනෙක්. ඉතින් ඒ වගේ පරිසරයක් තුර ඒ වගේ වටපිටාවක් තුර අපිට අවශ්‍ය උනේ ලංකාවේ කුසගින්න නිවා කරන්න පුළුවන් හරි නවෝත්පාදන අදහසක් තියෙන ශ්‍රී ලංකාවේ තරුණ තරුණියන්ට අලුත් ප්ලැට්ෆෝම් එකක් හදලා TikTok ප්ලැට්ෆෝම් එක හදලා ඒ තුලින් ඔවුන්ව දිරිමත් කරන්න මේ TikTok එක හරියට පාවිච්චි කරන්න. ඒ වගේම ඔයගොල්ලෝගේ අලුත් අදහසක් දෙන්න ලංකාවේ සීරෝහංග ඇචීව් කරන්න. ඒක තමයි අපිට අවශ්‍ය උනේ. මම දන්නේ මේ ප්‍රොජෙක්ට් එක කරා වෙන්නේ ප්‍රධාන දේ එක අපි මේක තරගයක් මෙතනින් අපි තෝර ගන්නවා ලංකාවේ හොඳම කුසගින්න නිවාරන්න පුළුවන් නවෝත්පාදන අදහසක් ඉනෝවේටිව් concept එකක් අපි තෝර ගන්නවා. TikTok එකක් කරහා තමයි මොකද පාවිච්චි කරන්න අවශ්‍ය වෙන්නේ. අපි බලාපොරොත්තු වෙන්නේ මොකද TikTok එක අපිට අවශ්‍යයි මේ youth එක හරි විදියට TikTok එක පාවිච්චි කරවන්නත් හසුරවා ගන්න. මොකද අපේ youth එකට හොඳ potential එකක් තියෙනවා, හොඳ power එකක් තියෙනවා. ඒකට ඒකත් අපේ තව target එකක්. ඉතින් ඒ තුලින් අලුත් අදහසක් එකතු කරගෙන අපිත් එක්ක ඉස්සරහට වැඩ කරන්න පුළුවන් කාටද පුළුවන් කියලා තමයි අපි බලන්නේ. එතනින් තමයි මේ කම්පිටිෂන් එක ඩිසයින් කරේ. ඉතින් හැමෝටම මම ආරාධනා කරනවා අද මේ වෙබිනාර් එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න දිගටම තවත් මේ කම්පිටිෂන් එක මේ concept එක සම්බන්ධයෙන් තවත් පොඩ්ඩක් විස්තර ටිකක් කරගන්න පුළුවන් වෙයි. ඒ වගේම අපේ Facebook page එක හරහත් අපේ website එක හරහත් අපේ සියලුම සමාජ මාධ්‍ය ජාලවල තියෙන pages හරහත් ඔයගොල්ලන්ට මේ කම්පිටිෂන් එක සම්බන්ධව දැනගන්න පුළුවන්. අපිත් එක්ක එකතු වෙන්න කරන හැක්කක් මොකද? ඒ කියන්නේ කරන්න බැරි දෙයක් නැහැ. ඒක හින්දා අපි හැමෝම එකතු වෙලා අලුත් විදිහට හිතලා අලුත් දෙයක් කරලා අපි අපේ රටට සේවයක් කරමු. බොහොම ස්තුතියි. හරි. බොහොම ස්තුතියි සහෝදරය ඔබතුමාට. මම හිතන්නේ හැමෝටම දැන් හොඳ අයිඩියා එකක් තියෙනවා අපේ ෆුඩ් බැංක් එක ගැන. මොකද්ද අපි කරන්න යන්නේ කියලා. සමහර බැංක් එකේ අපේ volunteers ලගේ යාළුවෝ එහෙම කටිය දන්න WhatsApp එකේ stories වල හැමදාම අපේ ෆුඩ් බැංක් එක ගැන අනවා flyers යනවා. ඔයාලා ලොකු curious එකක ඉන්න නැත්තේ මොකද්ද මේ ෆුඩ් බැංක් එක කියන්නේ කියලා. ඉතින් මම හිතන්නේ දැන් හැමෝගෙම doubts clear වුණා. So now we are going to move into our TikTok Gutful project. About TikTok. TikTok wasn't always fronted by viral internet culture. But in recent years with pandemic, this platform has found its non-stop success. So it's able to perform or able to initiate a lot of new social media trends among most of the young generation. So making a trend ourselves, we organized first TikTok competition in Sri Lanka.
as TikTok got full. You guys might wonder what is the connection between this food bank and this TikTok platform. To answer that question, now I would like to invite Avit Anthony, project head of TikTok got full. Over to you, Avit. I wish a very good evening to you all. We are waiting for our two guests here. So before that, I think many of you are curious competitors for this competition. So I welcome you all to this meeting, and let's get down to business, right? So I'm Avit Anthony, and I'm working as the project head for TikTok Gutful. And this won't take long, but I hope I answer all your doubts and your puzzles about the competition. So let's get to the first question without wasting any time, right? Can we move on to the next slide, Shangrika? Okay. So what is TikTok Gutful? What is TikTok Gutful, right? TikTok Gutful, when we say TikTok Gutful, මොකක්ද TikTok Gutful කියලා කියන්නේ? This, first of all, it's basically focused on a couple of important sustainable development goals. And there, as you can see, eradicating hunger and responsible consumption and production. සිංහලෙන් කිව්වොත් TikTok Gutful කියලා අපි මේ පටන් ගත්ත competition එක ප්‍රධාන වශයෙන් focus කරන්නේ sustainable development goals දෙකක් තියෙනවා. ලංකාවෙන් බඩගින්න තුරන් කිරීම සහ අර පිරිමැස්මෙන් ආහාර භාවිතා කිරීම සහ ආහාර නාස්තිය අවම කිරීම. So I have to mention, like, Sri Lanka is not like African countries. Like, we don't have thousands of children who are dying from hunger every day, right? But we have a fear that Sri Lanka is maybe running in that direction, because we see many things on the news and TV that supports that claim, right? But however, Sri Lanka does still very much suffer from hunger and food wastage. So we hope in TikTok Gutful, as youngsters, we all could help our society identify and fight against these problems. මේ මම කිව්වොත් අප්‍රිකානු රටවල් වගේ ලංකාව කියන්නේ බඩගින්න නිසා ගොඩක් මිනිස්සු මැරෙන රටක් නොවේ. නමුත් ලංකාව සහ කියන ඉතින් අපි බතු වෙන ප්‍රශ්න එක තුලින් තරුණයින් විදිහට අපිට අපේ සමාජයට මේ ප්‍රශ්න හඳුනා ගන්නත් ඒ ප්‍රශ්න වලට පිළිතුරක් විසඳුම් ලබා දෙන්නත් අපිට පුළුවන් වෙයි කියලා. So I hope you guys are clear about this question, so we can continue through the rest. Can we move on to the next slide? So we've now identified an issue, right? So now we have to provide solutions for it. I will just explain the technical process of our competition, because when you're pitching your ideas, you need to know these technical things. But Mr. Isuru and Dilan will further talk on why you should do this, why, and the importance of you pitching your ideas and that sort of things. So let's get through our terms and conditions first. So when you're making a video, you can use all three languages, Sinhala, Tamil, or English. And the age limit for the competition is 17 to 28. I think ඔබ වීඩියෝ එකක් හදද්දී භාෂා තුනම පාවිච්චි කරන්න පුළුවන්, සිංහල, දමිළ සහ ඉංග්‍රීසි. වයස් සීමාව වෙන්නේ වයස අවුරුදු 17 ඉඳන් 28 වෙනකම් ඔබට තරඟයට ඉදිරිපත් වීමට. So as you can see, the ratio of your video must be 9:16 or 1:1. ඔයගොල්ලෝගේ වීඩියෝ එකේ ratio එක ඔයගොල්ලෝ මේ දකින්න තියෙනවා වගේ, ඒ කියන්නේ 9:16 කියන්නේ portrait වගේ mode එකක්. 1:1 කියලා කියන්නේ square. ඒ ratio එකෙන් ඔයගොල්ලෝ වීඩියෝ submit කරන්න. And also you can submit more than one video. You can compete team wise as well, but you should be able to limit your team to 4 members. කියන්නේ ඔයගොල්ලන්ට එක වීඩියෝ එකකට වඩා ඉදිරිපත් කරන්න පුළුවන්. කණ්ඩායමක් වශයෙන් ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන්නත් පුළුවන්. ඒ වගේම කණ්ඩායමක් වශයෙන් ඉදිරිපත් වෙනවා නම් තරගකරුවන් හතරකට සීමා වෙන්න ඕනේ. So submissions will be open till the 31st of August midnight. 31 වෙනිදා රාත්‍රී 12 වෙනකන් අපි ඔයගොල්ලෝගේ video submissions බාර ගන්නවා.
and your video should not exceed 3 minutes. And one important thing, you cannot use copyrighted content, and if you do, we will not take the responsibility for those type of things. ඔගලොන්ට බැහැ තව කෙනෙක්ට මුල් අයිතියක් තියෙන දේවල් අරගෙන ඔගලොන්ගේ වීඩියෝස් හදන්න. එහෙම ඔගලොන් එහෙම කරොත් අපි වගකීම බාරගන්නේ නැහැ. And also I have to mention this, catastrophe, war, civil or military disturbance, act of God, or any actual or anticipated break of any applicable law or regulation or any other events will be outside the control of our organization. ඒ කියන්නේ තව කෙනෙක්ට ඔෆෙන්සිව් විදිහටවත් තව කෙනෙක්ට හානියක් වෙන විදිහට illegal contents ඔයගොල්ලෝ ඉදිරිපත් කරන්න එපා. ඒ දේවල් වල වගකීම අපි බාරගන්නෙත් නැහැ. And finally I have to say, our judges decision will be the final decision. So that you have to keep in mind as well. I think මේ දේවල් තමයි අපේ තියෙන terms and conditions. ඔයගොල්ලන්ට තව දේවල් terms and conditions සම්බන්ධව මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අපිට contact කරන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඒ වගේම මේ අපේ article එකක් තියෙනවා terms and conditions විස්තරාත්මකව තියෙන. ඒකත් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. So you guys are maybe bored now, but we will finish this soon, and let's move on to the important thing, our facilitator speaking, right? So but for now, let's have a peek at our judges for TikTok Got4. So as you saw, we have like a well qualified and a well balanced judge panel, and I hope you guys will be happy to get approval and a prize from an elite panel like that. And now let's have a little peek at our judging criteria, right? So as you know, we have 2 categories, so 2 awards, and there are many benefits for those except those 2 awards. So this is our judging criteria. You can take a screenshot or anything if you want. And our first award is the most innovative video. අපිට awards දෙකක් තියෙනවා, categories දෙකකට awards දෙකක්. පළවෙනි ස්ථානය සහ පළවෙනි ස්ථාන 10 අපි තෝරනවා. එතකොට මේ තියෙන්නේ criteria එක. most innovative video කියන එකේ අපි බලන areas කිහිපයක් තියෙනවා. පළවෙනි area එක innovation කියලා කියන්නේ you have to present a innovative idea which can be a solution for hunger and food wastage, as we mentioned before. අපි ඒ කියන්නේ එතනින් බලාපොරොත්තු වෙන්නේ ඔයගොල්ලන්ට creative video එකක් ඔයගොල්ලෝ ඉදිරිපත් කරන්න ඕනේ. මේ අපිට තියෙන ගැටලු දෙක මොකද්ද? බඩගින්න සහ ආහාර නාස්ති කියන ගැටලු දෙක විසඳන්න පුළුවන් වීඩියෝ එකක් ඔයගොල්ලෝ ඉදිරිපත් කරන්න ඕනේ. එතනට ඔය මාක්ස් 40ක් allocate වෙනවා ඒ කරුණ මත ඔයගොල්ලෝගේ creativity එකට ඒ ප්‍රශ්නේ විසඳන්න. So the second point is compelling idea, right? Compelling idea means the convincing power of your concept. ඒ කියන්නේ ඔයගොල්ලෝ ඉදිරිපත් කරන අදහසේ තියෙන මොකද්ද කියන්නේ? කොච්චර ඔයගොල්ලන්ට කන්වින්ස් කරන්න පුළුවන්, කොච්චර ඔයගොල්ලන්ට පුළුවන් තව කෙනෙක්ට ඒක තේරුම් ගන්න සලස්වන්න. So and the clarity in the thought process means you have to provide a real time solution to an existing problem. So and also
in that area we give marks to your determination as well. ඔගොල්ලොන් දක්වලා තියෙන ඒ කියන්නේ ඔගොල්ලොන් ප්‍රශ්නයක් හඳුනාගෙන ඒ ප්‍රශ්නයට සාර්ථක විදියට පිළිතුරක් ලබා දීලා තියෙනවාද? ඒ කියන්නේ සමාජයේ තියෙන ප්‍රශ්නයක් හඳුනාගෙන ඒකට සාර්ථක පිළිතුරක් දීලා තියෙනවද කියලා අපි එතනින් බලනවා. So the next part is the attention to detail. Attention to detail means we mean overall impression of the narrative flow and like the descriptiveness and the way you have interacted with the audience. ඒ කියන්නේ ඔගොල්ලොන් ඒ කියන්නේ මේ දේවල් වලට ඔයගොල්ලෝ කොච්චර attention එකක් කොච්චර අවධානයක් දීලා තියෙනවද? ඒ කියන්නේ ස්ටෝරි එකක් වගේ. ඒ කියන්නේ ඔයගොල්ලෝ එක ෆ්ලෝ එකකට එක අනුපිළිවෙලකට ඔයගොල්ලෝ ලස්සන ප්‍රශ්නයක් හඳුනගෙන බලන ඔඩියන්ස් එකට බලන කෙනාට ඒක දකිද්දි ඔහුට අයිඩියා එකක් යන විදිහට ඔයගොල්ලෝ කියලා තියෙනවද? ඔයගොල්ලෝගේ concept එක ගැන කියන දේ. And by audio and visual appeal we mean quality, standard and creativity of the audio and video. So it's like කියන්නේ ඔයගොල්ලෝ හදන වීඩියෝ එකේ තාක්ෂණික පැත්ත ටෙක්නිකල් සයිඩ් එක කියන්නේ වීඩියෝ ක්වොලිටි එකයි ඔඩියෝ ක්වොලිටි එකයි ඔයගොල්ලන්ට ඒ පොයින්ට් එක තේරෙනවා කියලා මම විශ්වාස කරනවා. So and those are this is the judging criteria. If we move on to the next slide, we can see the benefits you get from applying to this category. So if you win, you get first of all 10,000 Sri Lankan rupees, including the following benefits. So and if you are a top 10 candidate, you are automatically qualified into the next benefits I'm going to mention. ඔයගොල්ලෝ ජයග්‍රහණය කරොත් මේ මුදල් ත්‍යාගය ඔයගොල්ලන්ට දිනා ගන්න පුළුවන් මේ කැටගරි එක. ඒත් ඔයගොල්ලෝ පළවෙනි 10 දෙනා අතරට තේරුණොත් ඔයගොල්ලන්ට මේ අපි කියන benefits එකක් දිනා ගන්න පුළුවන්. So like I said, if you are a top 10 candidate, you are automatically qualified into a workshop that will be conducted by Curve. Curve is a leading business development service. You can search it up. You might know. They will help you to help you immensely to conduct your entrepreneurial ideas. Like by being able to join this workshop, we hope you'll be able to identify and overcome practical issues in the business world. ඒ කියන්නේ ඔයගොල්ලෝ business ideas තියෙන තරුණයන් නම් ඔයගොල්ලන්ට පුළුවන් මේ කර්ව් අප්ලාගේ මේ workshop එකට අවස්ථාවක් දිනාගෙන මේ ඒගොල්ලෝ මුදල් වලට කරන workshop එකක් ඒක අපිට ඔයගොල්ලන්ට ත්‍යාගයක් විදිහට හම්බ වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් එතකොට ඒ workshop එක තුලින් ඔයගොල්ලෝගේ business ideas ඔයගොල්ලන්ට පුළුවන් business world එකට එකතු වෙන්න පුළුවන් උදව්වක් වෙයි කියලා අපි විශ්වාස කරනවා. So in addition to this, you also get certificates and recognition in our awarding ceremony. ඔයගොල්ලන්ට සහතික පත්‍ර සහ අපේ awarding ceremony එකේදී recognition එකක් අපි ලබා දෙනවා. So that's like the marking scheme and also the benefits of the most innovative video. So I hope it's clear for you. So now we can move on to the most inspirational video. So this is the criteria for the award. First I have to say there's a 60-40 ratio for the weight of the marking, like 60% by judges and 40% by voting. So after we've finished with marking, most probably after the 10th of September, we'll upload your video for voting. So how does this happen? So let's say you apply for this category, right? So after you have uploaded this video, this will be submitted for the judging process, and then after the judges have given their remarks, those remarks will be calculated for 60%, and these will be the categories. We'll discuss about that in the following slide. And the next area is after we after we upload that video into the our TikTok account, so you can get votes and get 40 more marks. So it's like, so if I'm describing these categories shortly, inspirational power and level of motivation, it's the idea is in the words. ඔයගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයගොල්ලෝ මේකේ එනර්ජි එක ඔයගොල්ලෝ තව කෙනෙක්ගේ ඉමෝෂන්ස් වලට කතා කරන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝගේ අයිඩියා එක the idea should be worth spreading.
කියන්නේ ඔයගොල්ලෝ ඉදිරිපත් කරන අදහස සමාජයට යන්න සුදුසු හොඳ අදහසක් වෙන්න ඕනේ. ඒකේ හොඳ බලපෑමක් තියෙන්න ඕනේ. ඒ වගේම the empowerment, right? ඒ කියන්නේ ඔයගොල්ලෝ සමාජයට බලපෑමක් කරන්න පුළුවන් මේ අදහස තුලින්. So like and the wow factor. Wow factor by wow factor you know. So අපි මේක සිංහලට පරිවර්තනය කරද්දී මේ අපේ කට්ටිය කතා වෙද්දී අපිට සිංහල වචනයක් ආවෙම නැහැ. ඒකෝට අපි එක්කෙනෙක් කිව්වා wow factor කියන්නේ අම්මට සිරි factor කියලා. ඉතින් ඒක තමයි factor එක. So we look those areas. So and the next thing is creativity in expression. By creativity in expression we mean thoughtfulness, the flow and the convincing factor of the video. කියන්නේ ඔයගොල්ලෝ එක්ස්ප්‍රෙස් කරන්න ඔයගොල්ලෝ අයිඩියා එක කොච්චර සාර්ථක විදියට ක්‍රියේටිව් විදියට මේ සමාජයට එක්ස්ප්‍රෙස් කරනවද සමාජයට යවන්නවද කියන එක මෙතනදී අපි බලනවා. ඒ වගේම audio and visual appeal. අර කලින් එකේදී අපි කිව්වා වගේම audio and visual appeal කියලා කියන්නේ ඔයගොල්ලෝගේ වීඩියෝ එකේ තියෙන quality එක. Right, this one. Thank you. So like I said, you can win the category and win 10,000 Sri Lankan rupees for the first prize, and then top 10 contestants would get valuable lease certificates and also major recognition in our awarding ceremony. මේ awarding ceremony ගැන කිව්වොත් කියන්නේ කිව්වොත් ඔයගලන්ට මේ මුදල් ත්‍යාගය දිනා ගන්න පුළුවන් ජයග්‍රහණය කරොත් ඒ වගේම පළවෙනි 10 දෙනා අතරට සිලෙක්ට් වුණොත් වටින සහතිකපත් සහ awarding ceremony එකේ recognition එකක් දිනා ගන්න පුළුවන්. ඒක awarding ceremony කියලා කියන්නේ. ඒකෝට අපේ awarding ceremony එක cross post වෙන්න යනවා chocolate magazine, තව impulse, colombo times වගේ අපේ media partners ලගේ pages වල අපි ඒක cross post කරන්න යනවා. So that's it about the competition I have. And also if I am telling shortly, I hope you all got the idea, but you have to make a TikTok video. You have to have a good idea about what you're making. So you can upload it to you can submit it through our submission form, and then you have to make a TikTok account. You have to follow our account as well, our official account, and then you have to wait for our results. So that's shortly about the competition. So I've been talking for a long time. So we have a small delay of our guest. So that's why I'm dragging this sort of. So I hope now we can move on to the Q&A session. So if you guys have any questions regarding the competition or the challenge, you can unmute yourself and speak. So thank you guys. Thank you. Thank you Aved. මම හිතන්නේ දැන් හැමෝටම හොඳ අයිඩියා එකක් තියෙනවා අපේ ප්‍රොජෙක්ට් එක ගැන, කම්පිටිෂන් එක ගැන. කොහොමද අපේ කම්පිටිෂන් එකට පාටිසිපේට් වෙන්නේ? මොනවද ඔයාලට ලැබෙන්නේ? කවුද ජජස්ලා? මේ හැමදේම ගැන. තවදුරටත් ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට අපේ chat box එකට යොමු කරන්න පුළුවන්. නැත්නම් අපේ WhatsApp group එකක් තියෙනවා ඔයාලා ඉන්න. ඒ WhatsApp group එකට යොමු කරන්න පුළුවන්. අපි වැඩසටහන අවසානයේ කාල වේලාව අනුව සූදානම් වෙලා ඉන්නවා ඔයාලගේ ප්‍රශ්න වලට පිළිතුරු සපයන්න. So now is the time. Now is the time to welcome our first guest speaker of the day. So he's a community developer, media commentator, trainer and facilitator at International Volunteerism. He's an educator, not only that, but also a YouTube content creator at Meanwhile in SA. So let's warmly welcome Mr. Isuru Ranaweera to share his valuable thoughts and experience with everybody. Over to you, Mr. Isuru. Thank you, Pekka. It was a really nice introduction. Right. First of all, I want to make sure whether I'm being heard properly or not. Am I clear? Yes, Mr. Isuru, we can hear. Can you hear me clearly? Yes. Okay, nice. So guys, good evening to all of you. ඔයාලා හැමෝටම සුබ සන්ධ්‍යාවක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඔයාලා සනීපෙන් ඉන්නවා ඇති කියලා බලාපොරොත්තු වෙනවා. Right. අපි නම් සෙෂන් එක පටන් ගමු. Food bank කියන සංකල්පය සහ TikTok. හරි. මම මුලින්ම TikTok කියන එකෙන් පටන් ගන්නවා. TikTok කිව්වම ගොඩක් අයගේ මුලින්ම එන අයිඩියා එක එච්චර පොසිටිව් නෙවෙයි නේද? ගොඩක් වෙලාවට TikTokද ඔය වගේ අදහසකින් තමයි මුලින්ම බලන්නේ. හැබැයි TikTok කියන්නේ ගොඩක් වෙලාවට
අපිට පිහියක් වගේ පාවිච්චි කරන්න පුළුවන් දෙයක්. මේක අපිට පාවිච්චි කරන්න පුළුවන් හොඳ දෙයකට, සමාජයට මොන හරි දෙයක් දෙන්න. ඒ වගේම මේක පාවිච්චි කරන්න පුළුවන් අපේ විනෝදාස්වාදයට. ඒ කියන්නේ එන්ටර්ටේන්මන්ට් එකට. ඉතින් මේ දෙකටම පාවිච්චි කරන්න පුළුවන් ප්ලැට්ෆෝම් එකක් වෙච්ච TikTok එක කඩමණ්ඩිය ටීම් එක යූස් කරලා තියෙනවා ගොඩක්ම ප්‍රොඩක්ටිව් වැඩකට. මෙයාලා කරන්නේ ප්‍රොමෝට් කිරීමක් එක්තරා විදිහක අවයානස් එකක්. ඒ කියන්නේ හැඳින්වීමක් ප්‍රොමෝට් කරනවා ෆුඩ් බැංක් කියන සංකල්පයට. මේක ඉන්ටරැක්ටිව් සෙෂන් එකක් වෙයිද උපේක? ඉන්ටරැක්ටිව්ද? මිස්ටර් ඉසුරුට කන්ටිනියු කරන්න පුළුවන් ඉන්ටරැක්ටිව් අසට කට්ටියකින් අහන්න පුළුවන් ප්‍රශ්නයක්. Right. Okay. So, my first question to you is why? What is a food bank? Okay, පළවෙනිට මම අහලින්නම් මොකද්ද food bank එකක් කියන්නේ කියලා. එහෙම නැත්නම් අපි පටන් ගමු මොකද්ද ආහාර නාස්තියක් කියන්නේ කියලා. කාට හරි උත්තරයක් දෙන්න පුළුවන්ද මොකක්ද ආහාර නාස්තියක් කියන්නේ කියලා? මොන වගේ දෙයක්ද ඔයාලගේ හිතට එන්නේ ආහාර නාස්තියක් කිව්වහම? උදේට කාලා ඉතුරු වෙච්ච බත් ටික වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙඩින් එකක් වගේ ෆන්ක්ෂන් එකක ඉතුරු වෙච්ච කෑම වෙන්න පුළුවන්. නේද? ආහාර නාස්තියක් කිව්වහම සාමාන්‍යයෙන් අපිට මුලින්ම ඔළුවට එන දේ තමයි අපි අතින් පොඩි හරි මට්ටමකින් සිද්ධ වෙන නාස්තියක් කියන එක. ඉතින් මේකට මීට වඩා චුට්ටක් බ්‍රෝඩ් විදිහේ ඉන්ටර්ප්‍රිටේෂන් එකක් දෙනවා යුනයිටඩ් නේෂන්ස්ලා. ඒ කියන්නේ එක්සත් ජාතීන්ගේ සංවිධානය. එයාලා කියන හැටියට ආහාර සැපයුම් දාමයක අන්තිම ඵලයක් විදිහට නිෂ්පාදනය වෙලා පරිභෝජනයට සුදුසු ඒ වගේම ගුණාත්මක තත්වයක තිබිලා හැබැයි පරිභෝජනයට නොගැනීම නිසා නාස්ති වෙලා යන ආහාර වලට අපි කියනවා ආහාර නාස්තියක් කියලා. ඉතින් මේකට ඇත්තටම අපි හෝටල් වලින් නාස්ති වෙන නාස්තිය ගන්න පුළුවන්. ඒ වගේම විශේෂ සංഭാෂණවලදී අපේ අතින් නාස්ති වෙන ආහාර පාන ගැන සලකන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි ගෙවල් දොරවල්වලදී අපේ අතින් චුට්ට අපි හිතන්නේ නැති මට්ටමින් අන හැම දෙයක් ගැනම. ඉතින් මේ කඩමණ්ඩිය ප්‍රොජෙක්ට් එකේදී මේ කට්ටිය එකතු වෙලා කරන්නේ ගොඩක්ම අලුත් දෙයක්. ගොඩක් වෙලාවට ෆුඩ් බැංක් එකක් කිව්වම අපේ කට්ටිය බලයි දැන් මගෙන් ප්‍රයිවට්ලි මැසේජ් කරලා අපු ගොඩක් අය ඇහුවා ඇත්තටම ෆුඩ් බැංක් එකක් ඇයි ඒකෙන් අපිට ඉන්ට්‍රස්ට් එක විදිහට තව කෑම ಜಾති දෙනවද? අපි පාන් රාත්තලක් දුන්නොත් එහෙම අයිස්ක්‍රීම් හම්බ වෙනවද? ඒ වගේ දෙයක් තමයි සමහර අය අහන්නේ. එච්චරකට මේක ගොඩක් අයට අලුත් concept එකක්. This is an entirely new concept to Sri Lankan context, right? Why is this such a new context? Because we did not undergo what we are undergoing right now. අපිට මේ වෙලාවේදී ඇති වෙලා තියෙන ප්‍රශ්න තරම් මීට කලින් ඇත්තටම ප්‍රශ්න ගොඩක් ඇති වෙලා තිබුණේ නැහැ. දැන් ගත්තොත් එහෙම ඇත්තටම මේ කොරෝනා ප්‍රශ්නය ආවත් කොරෝනා ප්‍රශ්නටත් කලින් ඉඳන්ම අපේ රටේ ගොඩක් දුරට මන්ද පෝෂණය කියන තත්ත්වය පැතිරෙනවා. ඔයාලා දන්නවා ඇති ගොඩක් වෙලාවට ඉස්කෝලේ ළමයි පාසල් ශිෂ්‍යයෝ අතර මේක ගොඩක්ම සුලභ දෙයක්. ඉතින් මෙතන තියෙන ප්‍රශ්නය තමයි ගොඩක් අය දන්නේ නැහැ තමන්ට මන්ද පෝෂණය තියෙනවා කියලා. ශරීර ස්කන්ධ දර්ශකය ගැන ඉගෙන ගන්න මෙයාලා ඕ ලෙවල් වගේ පන්ති වලට එනකොට එතකන් එයාලා ඒක ගැන දන්නෙත් නැහැ. ඒ වගේම එයාලගේ දෙමව්පියන්ට මේක ගැන තියෙන අවබෝධය බොහොම අඩුයි. ඉතින් මේ ෆුඩ් බැංක් කියන සංකල්පය හරහා කෙරෙන්නේ දැන් ඔයාලා දැනටවත් මම හිතන්නේ මිස්ටර් අවිත් මිස්ටර් ලක්ෂන් ඒ වගේ අය මේක දැනටමත් ඔයාලට අයිඩියා එකක් දීලා තියෙනවා මොකද්ද මේ ෆුඩ් බැංක් එකක් කියන්නේ කියලා. මෙතනදී කෙරෙන්නේ ආහාර අතිරික්තයක් තියෙන තැන් වලින් එහෙම නැත්නම් පුද්ගලයන්ගෙන් ඒ ආහාර අපි ලබාගෙන එහෙම නැත්නම් එයාලා ඩොනේෂන්ස් විදිහට ආධාර විදිහට දෙන ආහාර ලබාගෙන ආහාර නැතිකමෙන් පීඩා විඳින අපේම සහෝදර සහෝදරියන් වෙනුවෙන් මේ ආහාර පිරිනමන එක. ඉතින් මෙතනදී ඇත්තටම වෙන්නේ ඔයාලා බැංකු පොතේ සල්ලි දාලා ආය පාරක් ගන්නා වගේ ක්‍රියාවලියක් නෙවෙයි. මෙතනදී වෙන්නේ ඊට වඩා ගොඩක්ම සංකීර්ණ ක්‍රියාවලියක්. ඇත්තටම මේක අපිට තනිතනිව කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. දෙපැත්තක තියෙන ඩොට්ස් දෙකක් ඉරකින් යා කිරීමක් තමයි මෙතනදී කරන්නේ. ඕක අපි තනිතනිව කරන්න ගියොත් එහෙම අපි හැමෝම තන ඩොට්ස් තිබීමක් විතරයි වෙන්නේ. හැබැයි මේ වගේ ඕගනයිසේෂන් එකක් කරා ෆුඩ් බැංක් වගේ සංකල්පයක් කරා ඔය ඩොට්ස් දෙක යා කරන්න තනි ඉරක් අපිට ලබා දෙනවා. ඉතින් මෙතනදී ඔයාලා ෆුඩ් බැංක් එකට ඩොනේට් කරන හැම දෙයක්ම මූල්‍යමය ආධාර වෙන්න පුළුවන්, ආහාර වෙන්න පුළුවන්. මේ හැම දෙයක්ම හරි විනිවිදභාවයකින් යුක්තව ඒ ආහාර ලැබිය යුතු අයට
ලැබෙනවා. ඉතින් මේක හරිම වොන්ඩර්ෆුල් කන්සෙප්ට් එකක් ඇත්තටම. අනික් රටවල බොහොම දුරට මේක තියෙන දෙයක්. ගොඩක් වෙලාවට යුරෝපියන් කන්ට්‍රීස් වල මේක බොහොම ප්‍රචලිතයි. මට මතක හැටියට මේ කන්සෙප්ට් එක එන්නේ 1960 ගණන් වල ජෝන් හෙන්ගල් කියන විශ්‍රාමික ව්‍යාපාරික මහත්මයාගෙන් තමයි මේක පළවෙනිටම ඇති වෙන්නේ මේ කන්සෙප්ට් එක. ඉතින් ඒ අයිඩියා එක තව තව ඉවෝල්ව් වෙලා එහෙම නැත්නම් සංවර්ධනය වෙලා තමයි ලංකාවට මේක දැන් ඇවිල්ලා මේ තියෙන්නේ ෆුඩ් බැංක් කියන නමෙන්. ඉතින් මේ දේ තමයි මට ෆුඩ් බැංක් කියන සංකල්පය ගැන වලට හඳුන්වා දෙන්න තියෙන ලේසිම විදිහ. right. ඉතින් අද මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ කොහොමද මේ TikTok කියන platform එක. එහෙම නැත්නම් ඕනෙම social media platform එකක් awareness එක පතුරවන්න. එහෙම නැත්නම් දැනුවත්භාවය ප්‍රචලිත කරන්න, promote කරන්න කොහොමද use කරන්න කියන එක. right. මම ඉස්සෙල්ලත් කිව්වා TikTok කියන්නේ එක්තරා විදිහක පිහියක්. එහෙම නැත්නම් ආයුධයක් කියලා. TikTok එක අපිට විනාශකාරී විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. self destructive විදිහට. එහෙම නැත්නම් තවත් කෙනෙක්ට එකෙන් හානියක් වෙන විදිහට. එහෙමත් නැත්නම් අපිට මේක පාවිච්චි කරන්න පුළුවන් බොහොම productive විදිහකට. right? ඉතින් කොහොමද TikTok වගේ platform එකක් අපි පාවිච්චි කරන්නේ productive විදිහකට? මේක ගොඩක් වැදගත් ප්‍රශ්නයක්. Best example is what you are seeing in the TikTok platform right now. The TikTok Gutful Challenge, right? I think this is for the first time in Sri Lanka that somebody is arranging or somebody is organizing a competition like that. Am I right? Of course, Mr. Sir. Of course. Indeed. So this is for the first time. Now, you know, TikTok is growing in popularity. And of course, most of you are staying at home and enjoying. I'm not going to emphasize on that word enjoy, but you are staying at home at least, right? And TikTok, Instagram, Facebook, these social media platforms are a fine way to broadcast or to showcase your talents in content creating. This includes not only video creating, but also, you know, some other kinds of content creation, right? Maybe it can be something that you can write. Maybe it can be something that you want to promote. Maybe you can start up your own business. So in a way, content creation does not have a better time than this. This is the best time for you to engage in an activity like this. Yeah. And once again, coming back to the TikTok challenge that Kadamandiya Food for All organization has presented. Now, when you make a video clip on, let's say, on TikTok, like in the competition, your content will be watched by hundreds of thousands of other people. This is something new. Now, you know, if you selected a lesser known platform, people will be not much interested to watch what you are showing, right? But TikTok is gaining popularity and many people, I think about like hundreds of thousands of people are now using TikTok, and your video has a better chance at gaining popularity compared to the past. ඉතින් මං හිතන්නේ අපි මේක සිංහලෙනුත් කිව්වොත් එහෙම TikTok කියන platform එක දැන් බොහොම දුරට ජනප්‍රිය වෙලා, ප්‍රසිද්ධ විතරක් නෙවෙයි ඒක ජනප්‍රිය වෙලා තියෙන නිසා ඔයාලා මේ හදලා දාන videos, especially දැන් මං උදාහරණයකට කිව්වොත් එහෙම TikTok Gutful Challenge එකට ඔයාලා හදලා දාන video එක බොහෝ දෙනෙක් අතරට යන්න තියෙන ප්‍රවණතාවය ඊටාම ඉහළයි. ඒක නිසා ඔයාලා මේ හදලා දාන වීඩියෝ ක්ලිප් එක නිකම්ම ඔයාලා ෆන් එකට කරන දෙයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඊට වඩා නෝබල් මයින්ඩ්සෙට් එකක් එක්ක කරන දෙයක් වෙන්න පුළුවන්. ඒ කොහොම වුණත් මේක මිනිස්සු අතරට යාම බොහොම ඉහළයි ඔයාලා මේ වගේ කාලෙකදී මේ දේ කරොත්. ඉතින් ඒක මට ඔයාලට පොයින්ට් අවුට් කරන්න ඕන විශේෂ බෙනිෆිට් එකක්. මම හිතන්නේ ඒක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. මොකද මේ වගේ කාලයක් ආයේ ඔයාලට social media use කරන්න ලැබෙයි කියලා හිතන්න අමාරුයි. මිනිස්සු ගෙවල් වලට වෙලා හිර වෙලා ඉන්නේ නැහැ. මිනිස්සු social media වලට මේ තරම් අබ්බැහි වෙලා ඉන්නේ නැහැ. මේ తত্ত্বය පහ වෙලා ගියාට පස්සේ. ඉතින් මේ කළු වලාකුළු ඇතුලේ තියෙන රිදීර තමයි මේක. ඉතින් ඒකෙන් උපරිම ප්‍රයෝජනය ගන්න එක ඔයාලට කරන්න පුළුවන් දෙයක්. මම හිතනවා ගොඩාක් හොඳ content creators ලංකාවේ දැන් ඉන්නවා. එයාලට මේක හොඳ opportunity එකක්. එයාලගේ creativity එක, ඔයාලා ඉස්සෙල්ලත් කතා වුණා වගේ එයාලගේ තියෙන innovative ගතිය, මේ දේවල් එළියට පෙන්වන්න පුළුවන් හොඳම opportunity එකක් තමයි මේ TikTok platform එකේ organize කරලා තියෙන contest එක.
For the first time in Sri Lanka, you are seeing something like this. Yeah. So this will be very important for your own future in a way. You know, many people will be watching it, not only people, but also organizations. right මේක ගොඩක් වැදගත් දෙයක්. ඉතින් මට ඒ පොයින්ට් එක ඔයාලට පොයින්ට් අවුට් කරන්න ඕනේ. ඒක ගොඩක් වැදගත් දෙයක් වෙයි කියලා මම හිතනවා. ඒක ඔයාලට හම්බෙන මූල්‍යමය වාසි වලටත් වඩා සහතික පත්‍රයටත් වඩා ගොඩක්ම වැදගත් එක්ස්පෝෂර් එකක්. මේ එක්ස්පීරියන්ස් එක ගොඩක්ම වැදගත් එක්ස්පෝෂර් එකක් ඔයාලට සමාජයට යනකොට. right. ඉතින් ආහාර නාස්තිය ගැනත් අපි චුට්ටක් කතා කරමු. ආහාර නාස්තිය අපි ගොඩක් වෙලාවට නොසලකා හරින දෙයක්. ගෙදර දොරේදී චුට්ට පොඩ්ඩක් ආහාර නාස්තුනාට අනේ කමන්නේ පිඟානේ පොඩ්ඩක් ඉතුරුනාට මොකද කියලා හිතනවා නේද? ඒ වගේමයි සමහර වෙලාවට අපේ කට්ටිය මගුල් ගෙවල් වගේ මොන හරි උත්සව සාදවලට ගියාම සම්පූර්ණයෙන් බෙදා ගන්න බත් ටික කෑවොත් ඒක මදිකමක් අප්පෝ මේ හරි පෙරේතයි කියලා හිතනවා. මේවා යල් පැනපු අදහස්. outdated ideas. right? කෑම පිඟානේ කෑම ටිකක් ඉතුරු කරනවා කියන එක ඔයාලට ආඩම්බර වෙන්න කාරණයක් නෙවෙයි. ලෝකේ දහස් ගාණක් ළමයි, දහස් ගාණක් වයසක අය, දහස් ගාණක් තවත් වැඩ කරන අය මැරෙනවා ඔයාලා විසි කරන බත් ඇටයක් වෙනුවෙන්. ඒ බත් ඇටයක් ලබා ගන්න නැතුව. ඒ කාලේ හරිම රස කෑමක් හැදුවා. සමහරට ඔයාලට මතකත් ඇති. සමහර අය තාමත් කනවා ඇති. එහෙමනම් එයාලා ගොඩක් වාසනාවන්තයි. අහලා තියනද දියබත් ගැන? දියබත් කියන්නේ ඊටම රසවත් ආහාරයක්. ඒ වගේම ગેස්ට්‍රයිටිස් වගේ තියෙන අයටත් ඊටම ගුණදායකයි කියලා සලකනවා. ඉතින් මේ වගේ ආහාර වර්ග ඒ විතරක් නෙවෙයි. කලින් දවස් ඉතුරුන හාල් කොටලා ඒවයින් අග්ගලා හදලා කන එක. මේ වගේ ඒ විතරකුත් නෙවෙයි. රයිස් පුඩින් මේක අලුත් දෙයක්. ඒ වගේ දේවලුත් හදනවා ගොඩක් අය. රයිස් පුඩින් බත් වලින් අපිට පුඩින් හදන්න පුළුවන්. ඉතුරු වෙච්ච බත් එකතු කරලා ඒවයින් පුඩින් හදන්න පුළුවන්. ඒ වගේම පාන් ඉතුරුනම පාන් වලින් පාන් බත් කියලා බතු විපාණය එකතු කරලා එක්තරා රසවත් ආහාර වේලක් හදන විදිහකුත් තියෙනවා. ඉතින් ඔය වගේ ආහාර නාස්තිය අවම කරන්න අපිට කරන්න පුළුවන් ගොඩක් දේවල් තියෙනවා අපේ ගෙවල් වලම ඉඳලා. right? ඉතින් TikTok gutful challenge එකත් එක්ක එකතු වෙන ගමන්ම ඔයාලා චුට්ටක් හිතලා බලන්න ඔයාලට කොහොමද තනිව මේ කාර්යය වෙනුවෙන් එකතු වෙන්න පුළුවන් කියලා. සෝෂල් මීඩියා වල විතරක් නෙවෙයි. ඔයාලගේ ගෙවල් වලදී ඔයාලට මොනවද කරන්න පුළුවන්? ඔයාලා ව්‍යාපාරික ස්ථානයකට යනවා නම් එතනදී මොනවද කරන්න පුළුවන්? චුට්ටක් හිතන්න. සමහරට ඔයාලට තියෙයි ගොඩාක් ඉනෝවේටිව් අයිඩියාස්, ක්‍රියේටිව් අයිඩියාස්. ඒවා යූස් කරන්න. ඔයාලගේ වීඩියෝ එකෙන් ඔයාලට පුළුවන් ඒක සමාජයේ ඉන්න අනික් අයත් එක්කත් බෙදා ගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් ඔයාලා දන්න කියන අයටත් මේ දේවල් ගැන කියලා දීලා එයාලගේ අවයර්නස් එකක් ප්‍රොමෝට් කරන්න. ඉතින් මේකෙන් අපිට පුළුවන් මේ ලංකාවේ මේ නාස්ති වෙන ආහාර වේල් ප්‍රමාණය බොහෝම දුරට අඩු කරලා සස්ටේනබල් ඩෙවලොප්මන්ට් ගෝල්ස් වල කියන්නේ තිරසාර සංවර්ධන අරමුණු වල දෙවනියට තියෙන zero hunger කියන ගෝල් එක ඒ වගේ මම බලාගෙන හිටියේ අවිත් මල්ලි පෙන්නවා සස්ටේනබල් ඩෙවලොප්මන්ට් ගෝල්ස් වල 12 වෙනි සස්ටේනබල් ඩෙවලොප්මන්ට් ගෝල් එකත් ඒ කියන්නේ responsible consumption and production of food. ඉතින් මේ සස්ටේනබල් ඩෙවලොප්මන්ට් ගෝල් එකත් අපිට achieve කරගන්න පුළුවන්. ඉතින් මේ වෙනුවෙන් කැප වෙන්න පුළුවන් නම් පොඩි හරි කමිට්මන්ට් එකක් ඔයාලට කරන්න පුළුවන් නම් දැන් තමයි ඒකට හොඳම කාලය. පරක්කු වෙන්න කාලයක් නැහැ. ඉතින් මම ඔයාලා හැමෝටම විශ් කරනවා TikTok gutful challenge එකට. ඒ වගේම මම ප්‍රාර්ථනා කරනවා මේ ප්‍රෝග්‍රෑම් එකෙන් ඔයාලා ඉන්ස්පයර් වෙලා මේ ප්‍රෝග්‍රෑම් එකෙන් ඔයාලා මොටිවේට් වෙලා මේ ගන්න නොලෙජ් එක අද ඩිලන් අයියත් එකතු වෙනවා අපිත් එක්ක. ඉතින් එයාගෙන් මගෙන් මොන හරි ගන්න දේවල් ඔයාලට ඉගෙන ගන්න පුළුවන් දෙයක් ඉගෙනගෙන ඔයාලට කරන්න පුළුවන් උපරිම දේ කරන්න. ඒක ඔයාලා හිතුවට චූටිම දෙයක් ඔයාලා කරන්න කියලා ඇත්තරම මේ චූටි වතුර බින්දු වලින් ලොකු මහා සාගරයක් හැදෙන්න පුළුවන් අනාගතයේදී. ඉතින් මේක අපි හැමෝගෙම වගකීමක්. good luck ඔයාලා හැමෝටම. Thank you, Mr. Isuru. That was very insightful and interesting session. Thank you so much for sharing all the knowledge and all the experience with us. If I'm adding something more about Mr. Isuru, he is someone who's with us even in the beginning of this TikTok gutful project and supported us in many ways. So we are very grateful for that, Mr. Isuru, and wishing you all the very best. Thank you so much. Thank you, Pekka, and wish you all the best. So after that very insightful session, now we are going to announce our partners and sponsors of TikTok gutful competition who have joined hand with us to make this project a great success. So this is the time to
watch the video about our partners and sponsors. හොඳයි දැන් අපේ පාර්ට්නර්ස්ලා හා ස්පොන්සර්ස්ලා ගැන දැනගත්තා ඔයාලා දැන් අපි සූදානම් වෙලා ඉන්නේ අපේ සෙකන්ඩ් ගෙස්ට් ස්පීකර්ව ඔයාලට හඳුන්වලා දෙන්න. මම දැන් හඳුන්වන්න ඕනෙත් නෑ. කමන්නේ අපි හඳුන්වලා දෙමු. ඔහු අපි කවුරුත් හොඳින් දන්න කෙනෙක්. සමහර විට රූපෙන් දැකලා නැති වුණත් ඔහුගේ කටහඬ ඔබට හුරු පුරුදු ඇති. ඔහු හඩ කැවීම් අධ්‍යක්ෂකවරේ, ටෙලිනාට්‍ය සහාය අධ්‍යක්ෂකවරේ, කඩනළුවේ ගුරුවරේ, TikTok එකේ YouTube එකේ නිතර දෙවේලේ විවිධ මුහුණුවර වලින් දකින්න පුළුවන් කෙනෙක්. ඔහු නමින් දිලන් සේනානායක. දිලන් සේනානායකගේ ඔබටයි මේ ආරාධනය අපේ හැන්දෑව තවත් රසවත් කරන්න. අයිබෝන් මාව ඇහෙනවා කියලා විශ්වාස කරනවා. මාව පේනවත් ඇති නේද? ફોකස් නේද කැමරාව? right right okay. අපිට ඔබ හොඳින් ඇහෙනවා හා පේනවා. right thank you. හරි. හොඳයි මම ඉසුරු කිව්ව දේවල් ටික අහගෙන හිටියේ. ඒත් එක්කම එයා මේ කෑම නාස්තිය සම්බන්ධව කතා කරද්දී කෙලින්ම මට මතක් වුණේ අපේ ගෙදරයි මම කලින් අපි බෝඩින් වෙලා ඉද්දි අපි කොහොමද කෑම කෑවේ, කොහොමද අපි කෑම පාවිච්චි කරේ. එතකොට අපිට සමහරුන්ට මෙතන තියෙනවා දැන් මෙතන මේ Zoom meeting එකේ මේ online Zoom meeting එකේ 45 දෙනෙක් බලන් ඉන්නවා. ඊට අමතරව තව online කියන්නේ Facebook live එකත් බලන් ඉන්නවා. එතකොට මේ හැමෝටම තිබ්බ අතීතයක් අර මම හිතන්නේ බහුතරයකට තිබ්බා තමන්ගේ ගමෙන් එළියට ඇවිල්ලා එක්ක කොළඹට හරි නැත්නම් තමන්ගේ ගමෙන් එළියට ආවට පස්සේ බෝඩිමකට ආවට පස්සේ අපි මේ මොනවාද කැකුළු බත් කඩවල් වලට නැත්නම් මාතර බත් කඩවල් වලට මේ ගොනු වෙනවා. ඉතින් ඒ කාලේ අපි හරියට පිරිමහලා තමයි කෑවේ. අවශ්‍ය කෑම එක පොඩි කෑම එක ෆුල් කෑම එකද හාෆ් කෑම එකද කියලා ඩිසයිඩ් කරලා තමයි අපි කෑවේ. ඒකත් ලන්ච් ෂීට් එක හූරලා තමයි කන්නේ. ඊට අමතරව ඉස්කෝලේ කාලෙත් මං හිතන්නේ අපරු කරා කියලා බත් කද්දි. ඉතින් එතකොට පාන් එකක් ගෙනවත් ඉතින් ඒ කියන්නේ මං හිතන්නේ පරිප්පු හොද්දත් බොන මට්ටමේ තමයි තිබ්බේ කැන්ටින් එකට ගිහිල්ලා. ඉතින් කැන්ටින් අපේ බහුතර කැන්ටින් වල මේ පරිප්පු නම් ඒ තරම් හොඳ නැහැ. වතුර වැඩිපුර වතුර තමයි තියෙන්නේ. ඒත් අපි මේ කාපු කාලයක් තමයි මට නම් තියෙන මගේ මෙමරීස් වල තියෙන්නේ. හැබැයි පස්සේ අපි එනවා මේ මොනවාද ජංක් ෆුඩ් වලට. ඒ කියන්නේ ජංක් ෆුඩ් කියන්නේ මොනවාද ඒකට කියන්නේ මේ බර්ගර්ස් වලට මේවට නේද ජංක් ෆුඩ් කියලා කියන්නේ. right? ඉතින් මම කියන්නේ මේ අපි කෑම જાතියක් කියන්නේ මේ මොනවාද ෂණික කෑම. විශේෂයෙන්ම ෂණික කෑම වලට ආවට පස්සේ තමයි අපි පොඩ්ඩක් ඔය මේ නාස්තිකාරයෝ වෙන්න පටන් ගන්නේ. අපේ අම්මලා නාස්ති කරනවා මම ඕන තරම් දැකලා තියෙනවා. ඒ කියන්නේ වැඩිපුර හදන්න ගිහිල්ලා අපිට වැඩිපුර ಗುಣ දෙන්න ගිහිල්ලා අපේ ගෙදර නාස්ති කරන වෙලාවල් තියෙනවා. විශේෂයෙන්ම කියන්න ඕනේ මගේ ස්ටැටිස්ටික්ස් මත හරිනම් මං හිතන්නේ ඇමරිකාවේ ඒ කියන්නේ එයාලා රිසර්ච් කරනවා. ඒ කියන්නේ ෆුඩ් වේස්ටේජ් එක ගැන. එයාලාගේ ස්ටැටිස්ටික්ස් වලට අනුව මේ වෙද්දී ඒ කියන්නේ වැඩියෙන්ම නාස්ති වෙන්නේ ගෙදෙද්දි කෑම. 50% විතර ගෙදෙද්දි කියන්නේ 40%කට වැඩි ප්‍රමාණයක් ගෙදෙද්දි නාස්ති වෙනවා කියලා තමයි කියන්නේ. හැබැයි මම දකිනවා අපේ රටේ වැඩියෙන්ම කෑම නාස්ති වෙන්නේ කෑම වෙන්න කලින් කියලා. කියන්නේ ඒක කෑමක් වෙන්න කලින් තමයි නාස්ති වෙන්නේ. කොතනින්ද දන්නවද උතන ඔක පටන් ගන්න වැඩියෙන්ම පටන් ගන්නවා මේ වගාවේ ඉඳන්. ඒ කියන්නේ අපි හිටවන කියන්නේ අස්වැන්න නෙලලා ඕනම් වගාවක් ඒ කියන්නේ විශේෂයෙන්ම එළවලු පළතුරු මෙහෙම පොළවෙන් වෙන් කරලා ඊට පස්සේ ලොරියට පටවන්නේ අපි බාස්කට්ස් වලට නෙවෙයි ගෝණි වලට. එතනම භාගයට භාගයක් ගන්නවා අපි. ඒ කියන්නේ මේ
මොනවාද ලොරියේ කියන්නේ quantity එක වැඩි කරගන්න කියන්නේ ලොරියට පටවන්න පුළුවන් ප්‍රමාණය වැඩි කරගන්න තමයි මුදලාලට ඕනේ. කියන්නේ සමහරලාට ඔක මේ අපි කියන ලොරි පිටින් විකුණනවා කියලා. කියන්නේ යාලා දඹුල්ලට හරි කොළඹට හරි කොහෙට හරි ගෙනල්ලා මේවා ලොරි පිටින් විකුණන්නේ. සමහරට කියන්නේ ලොරියට තමයි ගාණ කියන්නේ. මේ කොමඩු ලොරියක් තියෙනවා මේ ලොරියට ගාණ කියන්නේ කියලා. ඒකේ ගෙඩි කීයක් තියෙනවද කිලෝ කීයක් තියෙනවද කියන එක නෙවෙයි අදාළ වෙන්නේ ප්‍රමාණය. නැත්තම් ඒ ප්‍රමාණය. කියන්නේ quantity එක. ඉතින් විශේෂයෙන්ම තැලෙන එළවලු පළතුරු ගෙනාපුවම තමයි මුලින්ම නාස්ති වෙන එතනින් තමයි පටන් ගන්නෙ. ඊට පස්සේ තියෙනවා පැකේජින් කියන්නේ පැකින්. ඒ කියන්නේ නැත්තම් ඩිස්ප්ලේ කරද්දි. අපි දකිනවා සුපර් මාකට්ස් වල හරි ලස්සනට ඩිස්ප්ලේ කරලා තියෙනවා. හැබැයි සාමාන්‍ය කඩවල් වල එළවලු කඩවල් වල පළතුරු කඩවල් වල ඩිස්ප්ලේ කියන එක තාම පල්ලෙහා තැනක තියෙන. ඉතින් එතකොට නිකමටවත් ගිහිල්ලා ඔය මොනවාද ආහාර නාස්ති ගැන අපි මේ මිනිස්සුන්ට එක්ස්ප්ලেইন කරන්න ගියොත් එහෙම මේ මෙතඩ් එකෙන් එයාලා කීයටවත් තේරුම් ගන්න නැහැ. හැබැයි ඔය ඉන්න හැම ඔඩියන්ස් එකක්ම අතිශය බහුතර ඔඩියන්ස් එකක් ඉන්නවා TikTok එකේ. ඒ කියන්නේ ගෙන ග්‍රේඩ් කියන්නේ ෆස්ට් ග්‍රේඩ් එක කියන්නේ අපි කියන්නේ පළවෙනි පන්තියේ මිනිස්සුන් ඉඳන් 15 පන්තියේ මිනිස්සු වෙනකන් TikTok එකේ ඉන්නවා. එතකොට මේක මං හිතනවා ඉන්ෆර්මේෂන් එකක් හැටියට නෙවෙයි අපි දෙන්න ඕනේ පොඩි ඉන්ෆර්ටේන්මන්ට් නැත්නම් එන්ටර්ටේන්මන්ට් සෙග්මන්ට් එකක් හැටියට දෙනවා නම් තමයි වඩාත් හොඳ. ඉතින් ඒකේ ඔයාලා පැහැදිලි කරා වගේම අපි කලින් කතා කරා මේ කොහොමද මේ චැලෙන්ජ් එක බාර ගන්න කියලා. ඉතින් food for all කියන්නේ හැම දිනාටම කෑම කියන්නේ හැමෝටම කෑම ටිකක් ලැබෙන විදිහක් ඇත්තටම නැහැ. හේතුව තමයි මේ දැන් උදාහරණයක් හැටියට ඇත්තටම මේ ටැප් වතුර සහ කරන්ට් එක. ඒ කියන්නේ මොනවාද ඒකට කියන්නේ? ඔව් ටැප් වතුර කියලානේ අපි කියන්නේ. ටැප් වතුර සහ කරන්ට් එක අපි හැමෝටම සමානව ලැබෙනවා. හැබැයි අපේ ගෙදර තියෙන බල්බ් ප්‍රමාණයෙන්, අපේ ගෙදර තියෙන ෆෑන් ප්‍රමාණයෙන්, අපේ ගෙදර තියෙන මොනවාද කම්පියුටර්ස් ප්‍රමාණයෙන්, ටීවී ප්‍රමාණයෙන් තමයි තීරණය වෙන්නේ අපි කොච්චරක් පරිභෝජනය කරනවද කියලා. ඊට පස්සේ වතුර ගත්තත් ටැප්ස් කීයක් තියෙනවද, ටැප්ස් කීයක් පාවිච්චි කරනවද, වතුර කී දෙනෙක් පාවිච්චි කරනවද. හරි. ඉතින් මට මතක් වෙච්ච එක තමයි ඇයි අපිට ඒ කියන්නේ TikTok එකට මේක ඇප්ලයි කරන්න බැරි කියන එක ආපුහම හරියට කල්පනා කරොත්. ඒ කියන්නේ ක්‍රියේටිව්ලි ඔයාලා මේක හිතුවොත් එහෙම උදාහරණයක් ඇරෙට කියන්න පුළුවන් දැන් ඕන තරම් TikToks අපි දැකලා තියෙනවා මයිමින් නේ තියෙන්නේ හැම එකක්ම අර සින්දුවකට මයිම් කරනවා ඩාන්ස් කරනවා ඔය වගේ දේවල් තමයි දැකලා තියෙන්නේ. හැබැයි අපි වෙන රටවල දැකලා තියෙනවා එයාගේ TikTok account එක verified and එයාගේ unique දේවල් කරන්නේ. right? ඒ කියන්නේ craft හදනවා නැත්නම් එයා චිත්‍ර අඳිනවා නැත්නම් එයාගේ මොකක් හරි කියන්නේ අපි කියනවා මේ ඔය බාන්ජි ජම්ස් හරි නැත්නම් බංගි ජම්ස් කරන කට්ටිය ඉන්නවා අර ඒ වගේ ක්‍රියේටිව් දේවල් තමයි එයාලා තප්පර 15ක් ඇතුළත විනාඩියක් ඇතුළත කරන්නේ. ඉතින් මම හිතුවා ඒ කියන්නේ මේ TikTok වලින් කොහොමද මේ ආහාර නාස්තිය ගැන නැත්නම් කෑම නාස්තිය ගැන ඉන්ෆර්මේෂන් එකක් දෙන්නේ කොහොමද කියන එක. දැන් උදාහරණයක් හැටියට මට දෙන්න පුළුවන් කන්සෙප්ට්ස් කීපයක්. මේ කන්සෙප්ට් පාවිච්චි කරන්න බලන්න. උදාහරණයක් හැටියට කියන්නේ මම මේ කියන කන්සෙප්ට්ස් වලින් ඔයාලා යූස් කරගන්න බලන්න මේ තව ඒවා ඩෙවලොප් කරලා. උදාහරණයක් හැටියට 5 දෙනෙක්ව ඔන්න ඔහොම ඉස්සරහින් තිබ්බා. හරි. වීඩියෝ එක එක්ක මේ පැත්තෙන් ෂූට් කරා නැත්නම් මේ පැත්තෙන් ෂූට් කරා. ඒ කියන්නේ කෑම බෙදෙන විදිහ තමයි පෙන්වන්න ඕනේ. හොඳට බලන්න ඔයාලගේ ගෙදර මුලින්ම කෑම බෙදා ගන්න කට්ටිය බෙදාගන්නේ ෆුල් මේ ආතල් එකේ. ඒ කියන්නේ කිසිම පිරිමැසක් නැහැ. දස්ක බොස්ක ගාලා කෑම එක දාගන්නවා. දාගෙන ඊට පස්සේ ඕන විදිහට දාගන්නවා කරි ටික දාගෙන කනවා. කාලා ඔන්න කා ගන්න බෑ. ඉතින් ඉතුරු වෙනවා. අන්තිමයට යද්දි තමයි දැන් අන්තිම දෙන්නා වගේ එකක්දි තමයි පොඩ්ඩක් බත් හෙලිය දිහා බලනවා නැත්නම් රයිස් කුකර් එක දිහා බලනවා බත් මදි මාර කේස් එක දැන් පොඩ්ඩක් පිරිමා ගන්න ඕන කියලා සමහරලාට අන්තිමයා කන්නේ පිහදගෙන රයිට් නැත්නම් අන්තිමයට කන්න නැහැ. ඉතින් එහෙම ප්‍රශ්නකුත් තියෙනවා. ඉතින් ආහාර නාස්තිය වගේම ඒ කියන්නේ ආහාර නාස්තිය කියන්නේ වෙන කෙනෙක්ට හැම වෙලෙම කන්න ඒ කියන්නේ අවස්ථාවක් නැති වෙනවා කියන එක. හරි. අනිත් කෙනාට පිහදගෙන කන්න හරි නැත්නම් එයාට බාගෙට හරි කන්න වෙලා තියෙන්නේ. අනිත් කට්ටිය නාස්ති කරන හින්දා. එතකොට කොහොමද මේක ක්‍රියේටිව් විදිහට කරන්නේ? නිකමට හිතන්න. නිකන් කවුද බොයි බලලා ඇති හැමෝම. කවුද බොයි පිළිවෙලට අර ඉන්න සහෝදරයන්ගේ 5 දෙනා පිළිවෙලට ඔන්න ඔහම 5 දෙනෙක් තිබ්බා. තියලා මේ කොනේ ඉඳන් මේ කොනට ඔයා ඒ කියන්නේ ක්‍රියේටිව් විදිහට ඒ කියන්නේ මුල්ම කෙනාගේ ඉඳන් අන්තිම කෙනාට යද්දී අන්තිම කෙනාට කෑම ටික බෙදා ගන්න බැරි වෙන විදිහට නැත්නම් කෑම එක නාස්ති කරගන්න බැරි වෙන විදිහට බෙදන්න සහ පළවෙනි 4 දෙනාට කන්න ඕනේ බත් ටික හලාගෙන බත් ටික නාස්ති කරගෙන එක්කෝ ඉතුරු කරලා එයා කෙලින්ම විසික්කනවා අන්තිම කෙනා බලාගෙන ඉන්නවා මෙන්න මෙහෙම පොඩ්ඩක් සයිඩ් එකකින් ඔය බලාගෙන ඉන්නවා
අම්මට සිරි අරුන් ඔක්කොම හොඳට බඩ පැලෙන්න කාලා වතුරක් දීලා තේකුකුත් බීලා ඉන්නවා මට කන්න නැහැ ඌ බිමත් හලලා කියලා. අන්න ඒ වගේ අයිඩියා එකක් වෙන්නන්න පුළුවන් නම් කොච්චර හොඳද? නැත්තම් අපි හැමදාම ඔයාලට මතක ඇති වතුර කපනවා කිව්ව ගමන් ඔයාලා බෝඩින් වල ඉන්න කට්ටිය ඉන්නවා, ඇනෙක්ස් වල ඉන්න කට්ටිය ඉන්නවා, අපාර්ට්මන්ට්ස් වල ඉන්න කට්ටිය ඉන්නවා, රෙන්ට් එකට ගෙවල් වල ඉන්න කට්ටිය ඉන්නවා. ගෙවල් වල ඉන්න කට්ටිය ඉන්නවා. ගොඩාක් ගෙවල් වල ටැංකි නැහැ. ඒ කියන්නේ ස්ටොක් ටැංකියක් නැහැ. නැත්තම් ස්ටොක් ටැංකිය එක දවසක් යූස් කරපුවාම ඉවර වෙනවා. අන්න එහෙම දේවල් තියෙනවා. එතකොට ඔයාලා කොහොමද ඇත්තටම ටොයිලට් ගියේ? වතුර පිරිමහගෙන. එතකොට ඔයාලා කොහොමද වතුර බිව්වේ? එතකොට ඔයාලා කොහොමද නෑවේ? ඒක පොඩ්ඩක් කල්පනා කරලා බලන්න කොච්චර වතුර පොඩි ප්‍රමාණයක්ද ගත්තේ කියලා. ඒ වගේ කන්සෙප්ට් එකක් ඇප්ලයි කරන්න නිකමටවත් ඔයාලගේ TikTok සමහරුන්ට enable වෙලා තියෙනවා විනාඩි 3ක් මේ අප්ලෝඩ් කරන්න. ඉතින් ඕවට ක්‍රියේටිව් විදිහට ගන්න පුළුවන්. ඒ කියන්නේ කෑම ප්‍රමාණ පිරිමහල බෙදාගෙන කොහොමද අපි ඒ කියන්නේ කෑම ඉතුරු කරගන්නේ? නැත්නම් කෑම නාස්ති වෙන්න දෙන්නේ නැතුව තියෙන්නේ කොහොමද? ඊට අමතරව ඕනනම් තව කෙනෙක්ට පුළුවන් ෆ්‍රිජ් එක පැත්තෙන් කැමරා ඒ කියන්නේ ෆ්‍රිජ් එකේ ඇතුළු පැත්තෙන් මොකක් හරි කැමරාවක් තියන්න. ඒ කියන්නේ බලන්න කැමරාව මේ ඒ කියන්නේ ෆෝන් එක ඔරොත්තු දෙන මට්ටම එකක්ද කියලා සහ ඩියුරේෂන් එක බලන්න. හොඳට බලන්න. ඒ කියන්නේ අපි කෑම පැක් කරන විදිහෙන් අපිට කියන්නේ අපිට කෑම මගහැරන හැටි. ඒ කියන්නේ අපි කියනවා 5-4 life 4 ඒ කියන්නේ මොනවාද මේ කෑම කියන්නේ කෑමනේ ගබඩා කරන ක්‍රමයක් තමයි first in first out and last in last out 5-4 life 4 නේ. last in first out ඔය වගේ ඔය last in last out first in first out ඔහම මේ තොග ගබඩා කරන ක්‍රම ටිකක් තියෙනවා. ඉතින් ඕක අපිට පෙන්වන්න පුළුවන් ෆ්‍රිජ් එකේ. නිකමට හිතන්න මොනවාද අර අපි පළතුරු ඇයි සුපර් මාකට්ස් වල අර තියෙන්නේ පළතුරු කපපු පැක්ස්. පළතුරු කපපු පැක්ස් කියන්නේ ආහාර නාස්තිය නොවෙන්න සුපර් මාකට්ස් වලින් ගත්ත හොඳ මේ තීරණයක්. හරි. එතකොට ඒ වගේ පැක්ස් අපි දැකලා තියෙන ඕන තරම්. රයිට්. ඒ වගේ පැක්ස් තියලා තියෙනවා. එතකොට නිකමට හිතන්න දැන් ඔයාලා හරිය ආස සුඛෝභෝගී කෑමක් තමයි ස්ට්‍රෝබරි පැක් එක කියන්නේ. ස්ට්‍රෝබරි ගෙඩි තියෙන පැක් එක. ඒක අපි කරන්නේ පස්සේ කන්න පුළුවන්. නැත්තම් මල්ලිට මේක අහුවේ කියලා පිටිපස්සෙම හංගනවා. රයිට්. ෆ්‍රිජ් එකේ පිටිපස්සෙම හංගනවා. හංගලා දවසක් යනවා දෙකක් යනවා. ඒ කියන්නේ මල්ලි දකිනවා ස්ට්‍රෝබරි කියන කෝ ස්ට්‍රෝබරි එක තියෙනවා මම දෙන්නම් කියනවා. ඊට පස්සේ පිටිපස්සටම හංගනවා. අක්කට අමතක වෙනවා මල්ලිටත් අමතක වෙනවා. ස්ට්‍රෝබරි එක අර තිබ්බ ගුණාත්මක භාවය තිබ්බ මේ තියෙන්න ඕන සංඝටක ඔක්කොම විනාශ වෙලා තියෙන්නේ. කවුරු මොනවා කිව්වත් ෆ්‍රිජ් එකේ තියෙද්දි අපි ඔයාලා හිතනවා නම් ඒකේ ගුණාත්මක භාවය රැකෙනවා කියලා. එහෙම ලොකුවට ගුණාත්මක භාවය රැකෙන්නේ නැහැ. ඒක යම් ආහාර කල් තියා ගැනීම ක්‍රමයක් විතරයි. ගුණාත්මක භාවයට ඩැමේජ් එකක් වෙනවම තමයි. ඉතින් එතකොට අපි ඒ කෑම ටික අන්තිමට ගන්න මේ කියන්නේ අපිට අමතක වෙච්ච වෙලාවක තමයි අපිට කෑම අහුවෙන්නේ. සමහර ලාවට අපි දැකලා තියෙන සමහර කෑම නරක් වෙලා තියෙනවා, නැත්නම් අවුල් වෙලා තියෙනවා, එක්කෝ එක්ස්පයර් වෙලා තියෙනවා. දැන් අපි යෝගට් එකක් ගෙනාවොත්, අයිස් කප් එකක් ගෙනාවත් අර අපි ඒ කියන්නේ කවදාවත් කන්න හම්බෙන්නේ නැති දෙයක් නෙමෙයි. නමුත් අර ගෙදර තියෙන කම්පිටිෂන් එකකින් හින්දා ළමයි වැඩි හින්දා Tamanට යෝගට් එකක් හංග ගන්න ඕන හින්දා පිටිපස්සෙම යෝගට් එක හංගලා තියෙනවා. වලදී ඔක්කොටම යෝගට් එක අමතක වෙලා යෝගට් එක එක්ස්පයර් වෙලා. අන්න දැන් මං කියන්නේ අර ඒ වගේ කන්සෙප්ට්ස්. ඒ කියන්නේ ඔයාලගේ ලයිෆ් එකේ වෙච්ච සාමාන්‍ය ලයිෆ් එකේ වෙච්ච කන්සෙප්ට්ස් මේ TikTok එකට ඇප්ලයි කරන්න. අර මාර කන්ට්‍රවර්ෂල් ඇඩ්වාන්ස් දේවල් ඕනේ. අර ඒ වගේ බොහොම පහසුවෙන් දේවල් යූස් කරගන්න පුළුවන් නම් ඔයාට හොඳ නිර්මාණ ටිකක් කරන්න පුළුවන්. ඒත් එක්කම මේ තව දෙයක් තියෙනවා. දැන් ඔය මේ ගොඩාක් වෙලාවට බලන්න හොඳට ඒ කියන්නේ ජංක් ෆුඩ් සම්බන්ධව තමයි මේක කරන්න පුළුවන්. විශේෂයෙන්ම අපි මේ කෑම ඕඩර් කරලා ගෙදරට ගෙන්න ගන්න එක සහ මොනවාද ෆ්‍රැන්චයිස් ආයතන ආවට පස්සේ ලංකාවට මේ ජංක් ෆුඩ් කියන ගොඩක් ජනප්‍රිය වුණා. ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ බර්ගර් එකක් කන්න ඕනේ. එහෙම ඒ කියන්නේ අපිට තියෙනවනේ එක එක ආසාවන්. අපිට ලෝකේ දකිද්දි අපේ විවෘත ආර්ථිකය කියලා එකක් තියෙන. ඒකට ඕකෙදී අපිට එන්න නේන එකක් නැහැ. හැමදේම එනවා. ඒතකොට අපිට මේවා පෙනෙද්දි අපිට ආසය දෙනවා try කරන්න. ප්‍රශ්නයක් නැහැ. ඒවා try කරන්න ඕනේ. හැබැයි වැඩේ තියෙන්නේ අපිට ඕනේ large pizza එකක්ද small pizza එකක්ද medium size එකක්ද කියලා අපි decide කරන්න ඕනේ කලින්ම. ඉතින් ඒක තමයි වැදගත් වෙන්නේ. එහෙම decide කරද්දි ඔයා බලන්න ඒ කියන්නේ පීට්සා එකක් ගෙනල්ලා හරි බර්ගර් එකක් ගෙනල්ලා හරි කොහොමද ඒ වගේ එකකින් ක්‍රියේටිව් වීඩියෝ එකක් හදන්නේ. නැත්තම් හිතන්න ඔයාලට ෆාස්ට් ෆෝවර්ඩ් කරලා වුණත් වීඩියෝ එකක් හදන්න පුළුවන්. කියන්නේ අර ටයිම් ලැප් එකක් පැටර්න් එකට හරි ඔයාලා මේ කාලා කියන්නේ කොච්චර කැම ටිකක් නාස්ති කරනවද කියන එක තප්පර 15කින් නැත්තම් නැත්තම් විනාඩියකින් ඔයාලට කියන්න පුළුවන්. ඒ වගේ ක්‍රියේටිව් දේවල් ටිකක්. ඒ කියන්නේ වොයිස් එක පාවිච්චි කරන්නේ නැතුව. ඔයාලා දැකලා තියෙනවා අර Instagram එකේ
මට මතකයි කැබියෝ කාබි කියලා කියන කෙනා මෙහෙම කරන කෙනා ඔයාලා දැකලා ඇති හැම වෙලේම ඔය මේ ක්‍රාෆ්ට් වලට එහෙම ජෝක් කරනවා සමහරුන්ගේ මේ වලට අර ඉන්නේ කළු කාපේරි ඒ කියන්නේ බ්ලැක් එක්කෙනෙක් මං හිතන්නේ එයා සවුත් ආෆ්‍රිකන් හරියන්නේ එහෙම එක්කෙනෙක් එයා හැම වෙලේම ඔය මෙහෙම කරලා පෙන්නනවා ඔයාලා මීම්ස් වලදී එහෙම දැකලා ඇති ඉතින් එයාගේ TikTok සහ එයාගේ Instagram එක ෆලෝ කරලා බලන්න එයාගේ තියෙනවා ක්‍රියේටිව් දේවල් ඒ වගේ රෙෆරන්ස් අරගෙන මේකට ඇප්ලයි කරගන්න බලන්න කොහොමද මේ ඉන්ෆෝමේෂන් එක සාමාන්‍ය මිනිස්සුන්ට දෙන්නේ කියලා ඒත් එක්කම අපි අපේ අතින් කෑම නාස්ති වෙන තවත් එක දෙයක් තමයි ඉස්සර අපි ගියේ කඩේ හැබැයි දැන් අපි යන්නේ සුපර් මාකට් නැත්නම් අපි යන්නේ shopping එහෙම දෙයක් වෙන කියන්නේ shopping කියන්නේ ඇත්තටම shop කරනවා කියන්නේ only රෙද්දි කඩවල නෙමෙයි අපි shopping කියන්නේ shopping තමයි අපි කරන්නේ මේ මොනවාද මේ grocery එකකට ගියත් සුපර් මාකට් එකකට ගියත් නැත්නම් අපි කියන සිංහලෙන් සිල්ලර බඩු කඩේ කියලා ඉස්සර අපි සිල්ලර බඩු කඩේට යන්නේ ලිස්ට් එකක් ලියාගෙන හැබැයි දැන් අපි සුපර් මාකට් එකට යන්නේ දේවල් බලලා ඒ කියන්නේ ඩිස්ප්ලේ දාලා තියෙන අපිට අතින් තමයි ගන්න තියෙන්නේ. අපිට දේවල් අතින් තමයි ගන්න තියෙන්නේ. අපිට ඕන සුපර් මාකට් එකට ගිහිල්ලා මේ ලොක්ඩවුන් එක ඉවර වෙච්ච ගමන් මම දන්නේ කොච්චර මේ කවද්ද එක්ස්පයර් ඩේට් එක කියලා මේ කම්පිටිෂන් එකේ හැබැයි ඔයාට එක යූස් කරගන්න පුළුවන්. ඒ කියන්නේ මේක ඔයාට යම් හැකියාවක් තිබ්බොත් සුපර් මාකට් එකකට යන්න. සුපර් මාකට් එකකට ගිහිල්ලා ඔයාගේ ඩිසිෂන් එක කොයි තරම් වැදගත්ද ආහාර නාස්ති නොවෙන්න කියලා ඔයාට ක්‍රියේටිව් වීඩියෝයක් හදන්න පුළුවන් සුපර් මාකට් එක ඇතුලේ. ඒ කියන්නේ ඔයා දෙයක් මෙහෙම ගන්න යනවා ඊට පස්සේ ඔයා අතපස්සට ගන්නවා. නැත්තම් ඔයා මෙහෙම දෙයක් පහු කරගෙන ඇවිල්ලා ආපහු ඇවිල්ලා බලනවා මම ඒක ගන්නවද නැද්ද කියලා. නිකන් දෙපාරක් බබල් එකක් ඇවිල්ලා හිතනවා නෑ මේක මේකට ගත්තොත් මෙන්න මෙහෙම වෙනවා මේක මේකට ගත්තොත් මෙහෙම වෙනවා කියලා පොඩි එහෙම ක්‍රියේටිව් වීඩියෝයක් හදන්න පුළුවන්. ඔයා ඒ කියන්නේ සුපර් මාකට් එකේ ඔයා හැසිරෙන විදිය නිකමට කල්පනා කරලා බලන්න. ඔයා අත්‍යවශ්‍ය දේමද ගන්නෙ? ඒ කියන්නේ නාස්ති වෙන දෙයක්ද ගන්නෙ? ඇත්තටම කන දෙයක්ද ගන්නෙ කියලා. සමහරවිට අපි සමහර දේවල් ටෙස්ට් කරන්න ගන්නවා. ඒ කියන්නේ බ්‍රෑන්ඩ්ස් දෙකකින් ගන්නවා කාලා බලන්න. හැබැයි එකක් නාස්ති වෙනවා අනිවාර්යයෙන්ම. අර ඒ වගේ ඔයාට ක්‍රියේටිව් වීඩියෝස් හදන්න පුළුවන්. හැබැයි බ්‍රෑන්ඩ්ස් වලට ඩැමේජ් එකක් වෙන්නේ නැති වෙන්න ඔයා යවන්න ඕන ඉන්ෆර්මේෂන් එක තමයි කෑම නාස්තිය කියන එක. මොකද ටික්ටොක කෙනෙක් වුණාම නැත්තම් ඉන්ෆ්ලුවෙන්සර් කෙනෙක් වුණාම ඔයාලා මතක තියාගන්න ඕන වැදගත් දෙයක් තමයි දැන් මේකටත් මම හිතන්නේ ස්පොන්සර්ස්ලා ගොඩක් ඉන්නවා. එතකොට ඇත්තම කිව්වොත් ඒ ස්පොන්සර්ස්ලා එන්නේ යම්කිසි බෙනිෆිට් එකක් බලාපොරොත්තු වෙන. එතකොට ඒ ස්පොන්සර්ස්ලා කවුද කියන එක මුලින්ම බලන්න. එතකොට මේ කියන්නේ මම ඇත්තම කතාව. ඒ ස්පොන්සර්ස් වලට ඩැමේජ් එකක් වෙන්නත් බෑ. එතකොට ඔයාලා හොඳ ඉන්ෆ්ලුවෙන්සර් කෙනෙක් නම් බ්‍රෑන්ඩ්ස් වලට ඩැමේජ් වෙන්නේ නැති වෙන්නයි කරන්න ඕනේ. මොකද TikTok, YouTube, Facebook කියන මේ social media ඔක්කොම යන්නේ brands එක්ක. එතකොට අපි කියනවා shuttle branding කියලා කියනවා, cross promotions කියලා කියනවා. ඉතින් brand promotions කියලා කියනවා. එතකොට brand placements කියලා කියනවා. මේ වගේ marketing strategies තියෙනවා. ඉතින් ඒ වගේදී influencer කෙනෙක් වුණාම ඔයා අනිවාර්යෙන් brands වලට damage එකක් වෙන්නේ නැති වෙන්න තමයි ඒවා use කරන්න ඕනේ. එතකොට ඔයාට ඒ දේවල් පාවිච්චි කරගන්න පුළුවන්. නැත්තම් අර මම ඒවල කිව්වා මේ 5-4 live වගේ ක්‍රම තියෙනවා කියලා. ඔයාට ඕනනම් පොඩි ක්‍රියේටිව් වීඩියෝක් දාන්න පුළුවන්. අර මෙතන ටෙක්ස්ට් එක වැටෙනවා. ඔයා ෆ්‍රිජ් එකේ කැම තියන්නේ 5-4 සිස්ටම් එකට. ඒ කියන්නේ first in first out. නැත්තම් ඒ කියන්නේ නරක් වෙන පිළිවෙලට ඔයා කැම පැක් කරන මේකක් දාන්න වීඩියෝ එකක් දාන්න පුළුවන්. එහෙම නැත්තම් ඔයාගේ අම්මා කුස්සියේ කෑම කියන්නේ මෙහෙම කෑම මොනවාද සාමාන්‍යයෙන් සිංක් එක ගාවම තමයි අපේ ඩස්බින් එක නැත්තම් කෑම දාන ඉඳුල් බොක්ස් එක තියෙන්නේ. එහෙම දැන් අර ඉඳුල් වෙනම එකතු කරන එකක් තියෙනවානේ. ඔයාට උඩින් වීඩියෝ කරගන්න පුළුවන් නම් මේ කොහොමද ගෙදර උයන් කොච්චරක් උයනවද කොච්චරක් නාස්ති වෙනවද කොච්චරක් නාස්ති වෙනවද වගේ එකක්. ඒ කියන්නේ අම්මා මේ පැත්තෙන් මෙහෙම ලිපට කෑම තියෙනවා මේ පැත්තෙන් කට්ටිය ඔයාලා කාලි වෙරලා මෙහෙම කෑම බැහැර කරනවා. අර ඒක ස්පීඩ් කරලා පෙන්වන්න පුළුවන් විනාඩියක් ඇතුළත නැත්නම් විනාඩි 3ක් ඇතුළත ඔන්න නැරේෂන් එකක් කියන වොයිස් එකක් දාලා මේවා කරන්න පුළුවන්. නැත්නම් මියුසික් එකක් දාලා ඔන්ලි මියුසික් එකක් දාලා දාන්න පුළුවන්. නැත්නම් ඔයාට ඒ කියන්නේ සින්දුවක් උනත් යූස් කරන්න පුළුවන්. ඒ වගේ දේවල් කරලා ඔයාට ක්‍රියේටිව් කන්සෙප්ට්ස් ක්‍රියේටිව් විෂුවල් කන්සෙප්ට්ස් හදාගන්න පුළුවන්. TikTok එක ඇතුළේ විනාඩියක් ඇතුළේ තප්පර 15ක් උනත්. ඒ කියන්නේ එක රියැක්ෂන් එකක් ඇති ඔයාට ඒ කියන්නේ කෑම නාස්ති ගැන දේවල් කියන්න. right උදාහරණයක් හැටියට දැන් ගොඩක් කට්ටිය මේ සත්තුන්ට කෑම දාන අය ඉන්නවා. කියන්නේ පූසන්ට කෑම දාන අය ඉන්නවා, ගිරවුන්ට කෑම දාන අය ඉන්නවා. හරි. එතකොට ගිරව් කෑම නාස්ති කරන්නේ නැද්ද? ගිරවෙට්ට මං කියන්නේ ඔයා ගිරවෙට්ට නිකන් කෙසෙල් කවලා බලන්න උට බඩ පිරිච්ච ගමන් ඌ බිමට අතාරිනවා. හරි. නැත්නම් ඔයාට පුළුවන්
ගෙදර ගහන්න ගහේ පොඩි ලෑලි කෑල්ලක් හරහට ලෑලි කෑල්ලක් හයි කරන්න බත් චුට්ටක් දාලා තියෙන ඔයාලා ගෙදර නාස්ති වෙන කෑම ටික දාලා තියන්න ඒකට එනවා ලේන්නු ගිරව් සත්තු ටික එනවා ඔයාට ඒ ක්‍රියේටිව් එකම ඇති ඒ සත්තු ඇවිල්ලා කාලය යන එකම ඇති ඔයාට ජස්ට් වීඩියෝ එකකට ගන්න ඊට පස්සේ ඕනවා ඩබ් කරන්න අනේ මේක විතර මිනිස්සු මේ සල්ලි නාස්ති කරනවා මේ අපිවත් මේ කාලය යන්න ඕනේ වගේ එහෙම වොයිස් කරන්න පුළුවන් නම් ඒක මරේ මරු මම නාස්ති වෙනින්ද දැන් ලේන එකලගෙන අනේ මම මේ නාස්ති වෙනින්ද මේ බට් එක කන්නේ මට මෙහෙම ලොකුවට බත් කන්න උමනාවක් නැහැ කියලා වොයිස් කරලා යනවා ලේන ඊට පස්සේ එනවා ආපහු තව මාකරි ගිරවෙක් හරි නැත්නම් වෙන කුරුල්ලෙක් එනවා ආනේ අද අපිට බඩ බලන්න බත් කන්න පුළුවන් මේ වෙනතර හාල්මයි කන්නේ අමු හාල්මයි කන්නේ අමු හාල් කාලා එපා වෙලා තියෙන්නේ මේ මෙහෙම කියලා එයාත් බත් ටිකක් කන්න නැති ඒක ක්‍රියේටිව් කෑලි මේකට එකතු කරන්න පුළුවන් ඒ වගේ කන්සෙප්ට්ස් හදාගත්තොත් එහෙම මම හිතනවා මේ ඉන්ෆර්මේෂන් එක ඒ කියන්නේ ඇත්තටම මේක ඒ කියන්නේ ෆුඩ් වේස්ටේජ් එතකොට ෆුඩ් ෆොර් ඕල් වගේ දේවල් මේ කියන්නේ මාස් ඔඩියන්ස් එකට සෙට් වෙන්නේ නැහැ අතර. ඒ කියන්නේ මාස් එකට තේරෙන්නේ නැහැ මොනවද බම් මේ ආහාර නාස්තිය මම මේ ටිකක් සරල වචන පාවිච්චි කරනවා. මොනවද බම් මේ ආහාර නාස්තිය පිස්සුද බං අපේ ගෙදර පිස්සු ඇවෙයි. එහෙම අපි මචං පොහොර වලට ගන්නවානේ මචං අපේ ගෙදර මේ නාස්ති වෙන ඒවා කියලා කියනවා. රයිට්? හැබැයි ඕක ඊට වඩා හොඳයි පොහොර වෙන එක ඔයාගේ බඩට ගිහිල්ලා টয়ලට් එකට ගියාන. එතකොට ඒක පොහොර කරගන්නවා පොළව. රයිට්? එතකොට ඔයාලා දැන් ඔයාලා හිතනවා ඇති කුණු ලොරිය ඇවිල්ලා ඔයාගේ කුණු ටික වෙනම එකතු කරගත්තාම වෙනම ගිහින් දාන කියලා නෑ. එයාලා ටික දුරක් යද්දි නැත්තම් එයාලා එතනින් බැහැර කරද්දි ඔක්කොම බැහැර කරන්න එකට. එයාලා කවදාවත් වෙන් කරලා බැහැර කරන්නේ නෑ. ලංකාවේ ප්‍රතිචක්‍රීකරණයට සිස්ටම් එකක් නැති ප්‍රශ්නේ මේ නාස්ති වලට ප්‍රධාන හේතුවක්. මොකද ප්ලාස්ටික් පොලිතින් දේවල් කලෙක්ට් කරලා ඒවා යූස් කරගන්න විදිහක් නැහැ. රයිට්? එතකොට කෑම එකතු කරලා දැන් ඔය පොහොර ගැන එහෙම කතා කරනවා. ඇත්තටම ලංකාවේ හොඳට පොහොර එකතු කරගන්න පුළුවන්. ලංකාවේ ඉඳුල් ටික හරියට එකතු කරගත්තා නම්. ලංකාවේ ගස් වලින් වැටෙන කොළ ටික එකතු කරගත්තා නම් ලංකාවේ ඕන තරම් පොහොර හදන්න පුළුවන්. රයිට්? එතකොට කෘමි විකර්ෂක කියලා જાතියක් තියෙනවා. ඒවා හදාගන්න පුළුවන්. ඉතින් මං කියන්නේ ආහාර නාස්ති වෙන්නේ අපිට ආහාර ටික පොහොර කරගන්න පුළුවන් නම්. එතකොට පුළුවන් නම් ඔයාලා වීඩියෝ එකක් කරන්න නිකන් විසිබල් පොඩි බොටල් එකකට නාස්ති වෙන කෑම පුරවල ඒ කියන්නේ කොහොමද වගේ පොඩි එන කන්සෙප්ට් එකක් මොකක් හරි එහෙම කරන්න පුළුවන්. කියන්නේ මොනවාද ට්‍රාන්ස්පරන්සි පේන එක මොනවාද කියන්නේ විනිවිද පේන බොටල් එකක් හරි මොකක් හරි අරගෙන ඒකට ඔයාලා ගෙදර නාස්ති වෙන කියන්නේ පොඩි එකක් දාන්න. එහෙම ලොකු එකක් ඕනේ නැහැ. ඒ වගේ ඒකට කෑම කොච්චර ඉක්මනට පිරෙනවද? නැත්තම් දවසින් පිරෙනවද? පැය කීයෙන් පිරෙනවද කියනකොට ටයිම් එක දාලා වගේ පොඩි TikTok එකක් කරන්න පුළුවන්. after 2 hours, after 5 hours, after 6 hours කියලා අම්මා බොටල් එකක් පිරීලා. ඊට පස්සේ නිකන් එක පිඟානකට දාලා බලන්න කොච්චරක් පිරලාද කියලා. දවසකට බත් පිඟානක් විතර ඔයාලා නාස්ති කරලා ඔයා විතරක්. ඔයා කන එක නිකන් මේ විසිබල් බොටල් එකකට හරි මොකක් හරි එකකට දාලා බලන්න. ඔයා කන ටික ඒක මේ බොටල් එකකට හරි මොකක් හරි මෙහෙම උස අතර තියෙන මේකකට එකතු කරන්න. නැත්නම් ප්ලේට් එකකට හරි කමන්න එකතු කරන්න. ඔයා අතින් බත් පිඟානක් නැත්නම් කෑම පිඟානක ප්‍රමාණයකට නාස්ති වෙනවා. ඊට අමතරව අර මං කිව්වත් වගේ ජංක් ෆුඩ් කද්දි ඔයා තෝරගන්න සයිස් එක මත ආහාර නාස්ති වෙනවද නැද්ද කියන එක තීරණය වෙනවා. ඔයාට කන්න පුළුවන් පොඩි බර්ගර් එකක්ද? දැන් සමහරු මෙච්චර තට්ටුවක් තියෙන මේ මොනවාද බර්ගර් එකක් ගන්න හදනවා. ඒ කියන්නේ ඒ තරම් කට අරින්නත් බෑ. හරි? ඔයාට කට අරින්න බැරි කමට ඔයා ඒක චුට්ටක් කාලා අහක් කරන වෙලාවල් තියෙනවා. රයිට්? නැත්තම් ඔයා බර්ගර් එකක් ආපුවාම සාමාන්‍ය බර්ගර් එකක් එයාලා රත් කරලා දෙන්නේ. ඔයාලා ඒ කියන්නේ අඩුම මයික්‍රෝවේව් දාලා දෙන්නේ. ඉතින් නැත්තම් එයාලා ඒක බේක් කරලා දෙන්නේ. එහෙම දුන්නාම නිකමට හිතන්න මේ ඔයාලාට ඕක සීතල වුණාම ඔයාලා ඒකේ ප්‍රමාණය කොච්චරක් කනවද? රස්නෙන් තීද්දි අවංකවම කොච්චරක් කනවද කියලා ඔයාලට ෂෝට් වීඩියෝ එකක් කරන්න පුළුවන්. දෙපාරකට ෂූට් කරගෙන ටයිම් දෙකකදී දවස් දෙකකදී දාගන්න පුළුවන්. එතකොට ඔයා රස්නෙන් තියදී කියන්නේ හීට් වෙනවා මෙහෙම දුම යනවා පේනවා. ඔයාට මයික්‍රෝවේව් දාලා හරි ඔයා ඒක ටට්ටක් ගාලා පිරියාවෙන් කනවා. ඊට පස්සේ එකක් පෙන්නනවා මොනවාද අර සලාද කොලයක් තියෙනවා නම් ඒක පරල වෙලා ඔයා ඒක අමාරුවෙන් කළා තියලා යනවා. එතකොට ඒක කොච්චරක් නාස්ති වෙනවද කියලා ඔයාට විෂුවලි පෙන්වන්න පුළුවන්. ඉතින් ඔය වගේ කන්සෙප්ට්ස් කීපයක් තියෙනවා. ඒත් එක්කම අර කඩේ යන එක. විශේෂයෙන්ම අර ලිස්ට් එකක් ලියාගෙන යද්දී ලිස්ට් එකෙන් එළියෙ දේවල් ලියාගෙන යද්දී නැත්තම් ලිස්ට් එක කොහොමද ෆලෝ කරන්නේ වගේ ක්‍රියේටිව් කන්සෙප්ට් එකක්. ඒ කියන්නේ කෑම ලිස්ට් එකක් ගිහින් ගද්දී කොහොමද ඔයා කෑම ගන්න ඕනේ. නැත්තම් ඔයා යනවා ඩ්‍රයිව් ත්‍රූ හරි නැත්තම් ඕඩර් එකක් දාද්දී ඔයා මොනවාද ඔයාට ස්ක්‍රීන් රෙකෝඩ් එකක් කරන්න පුළුවන්. ඔයා ඇප් එකකට ගිහිල්ලා
ඔයා කෑම දාන විදිය නැත්නම් ඔයා කෑම තෝරන විදිය ක්‍රියේටිව් විදිය වීඩියෝ එකක් කරන්න පුළුවන් ගොඩාක් කෑම දාලා ලොකු බිලක් අරගෙන කෑම ටික නාස්ති කරනවාද අන්න ඒ වගේ පොඩි ක්‍රියේටිව් වැඩක් කරන්න පුළුවන් ඉතින් මං කියන්නේ try කරන්න එහෙම මේ හොඳ ඉන්ෆ්ලුවන්සර් කෙනෙක් වෙන්න බ්‍රෑන්ඩ්ස් වල ඩැමේජ් එකක් වෙන්නේ නැති වෙන්න මොකද ඔයාගේ මොකක්ද ඒකට කියන්නේ ඔයාගේ කීර්තිනාමයට ඉන්ෆ්ලුවන්සර් කෙනෙක් හැටියට ඒ කියන්නේ අපේ TikTok කරන කට්ටිය ගොඩාක් වෙලාවට තියෙන්නේ එයාලා මේ මාකටිං කන්වර්ෂන් එක ගැන නැත්තම් බ්‍රෑන්ඩ් කන්වර්ෂන් එක ගැන නැත්තම් පර්සනැලිටි කන්වර්ෂන් එක ගැන හිතන්නේ නැහැ. ඒ කියන්නේ අපි අර සින්දුවකට නටන ඇඟ පෙන්නන ඒ කියන්නේ දැන් කොල්ලන්ට ඇඟ පෙන්නන්න දෙයක් නැහැ නේ. ගෑන් ළමයි නම් චුට්ටක් මොනවාද ඒක බාර් ටයිප් එකට ඩාන්ස් කරනවා. මේ පොඩ්ඩක් අරේ මේ පොඩ්ඩක් පෙන්නලා එහෙම තමයි කරන්නේ. ඒක කියන්නේ ගෑන් ළමයි ඇට්‍රැක්ට් කරගන්න විදියක්. ඒක සාමාන්‍ය දෙයක්. කියන්නේ ගෑන් ළමයි දිහා පිරිමි ළමයි බලන්නේ කොටට ඇඳහම ලස්සනට ඇඳහම මේකප් කරලා හිටියාම එහෙමනේ. නැත්නම් අපි බලන්නේ නැහැනේ ගෑන් ළමයි දිහා ඇත්තම කතාව. එතකොට එහෙම කරාට කමන්නේ නැහැ. හැබැයි ඒ ක්‍රියේටිවිටි එක මේ වගේ දෙයකට යූස් කරන්න පුළුවන් නම් ඔයා හිතන්න දැන් එකපාරක් ලේඩි ගාගට මතක ඇති ඔයාලට ලේඩි ගාගට ලොකු ප්‍රශ්නයක් ආවා. එයා මස් වලින් හදපු ඇඳුමක් ඇඳගෙන ඇවිල්ලා. හරි. ඒ කියන්නේ මස් පෙති වලින් තමයි හදලා තියෙන්නේ. මට මතක නැහැ ගෝන මස් හරි මාකර එහෙන හරක් මස් හරි මොනවා හරි මේ වගේ තමයි එයා ඇඳුම හදාගෙන ඇවිල්ලා තිබ්බේ. ඒකට ලොකු විරෝධතාවයක් ආවා. ඉතින් එතකොට දැන් මං කියන්නේ දැන් ඕන තරම් ඔය කෑම ටයිප් එකේ ඇඳුම් තියෙනවා. එතකොට ඒ ඇඳුම් වලින් ඔයාලා ඇඳුම් චේන්ජ් කරලා මම දැකලා තියෙනවා කට්ටිය TikTok කරලා තියෙනවා. ඔයාලට පෙන්වන්න පුළුවන් අර බඩට කෑම මේ පිරෙන ප්‍රමාණය එක්ක නාස්ති වෙන ප්‍රමාණය වගේ නිකන් පොඩි එහෙම එකක් කරන්න පුළුවන්. ඕනනම් මේ වගේ සුදු ටී-ෂර්ට් එකක් ඇඳලා චිත්‍රයක් ඇඳලා හරි මෙහෙම චිත්‍රයක් ඇඳගෙන ඇවිල්ලා කෑම කොහොමද උතුරලා යන්නේ කියලා වගේ එකක් ක්‍රියේටිව් වැඩක් කරන්න පුළුවන්. ඒ කියන්නේ කෙනෙක්ව මෙහෙම හිටවලා තියලා ඔයාලා අඳින එකක් මේ ටයිම් ලැප් එකක් නැත්නම් ස්පීඩ් වීඩියෝ එකක් අඳිනවා. අර ෆාස්ට් ෆෝවර්ඩ් කරපු වීඩියෝ එකක්. ඔයාලට කෑම ඒ කියන්නේ මෙහෙම දැන් මෙහෙම කෑම ටික ඇඳගෙන ඇවිල්ලා මෙතන දැන් මේ හරිය ලිමිට් කරලා ඊට පස්සේ අඳින්නේ එළියෙන් කෑම ටික ඔයාගේ බඩ පිරිච්ච කෑම ටික එළියෙන්. අන්න එතන තියෙනවා ඔයාට මේ ඔයා කොච්චරක් කෑම නාස්ති කරලාද කියලා. රයිට් අර ඒ වගේ ක්‍රියේටිව් වීඩියෝස් කරන්න පුළුවන් ඕන විදිහකට. චිත්‍ර අඳින කෙනෙක්ට සින්දු කියන කෙනෙක්ට සින්දුවකින් ඔයාට පුළුවන් කෑම නාස්ති ගැන කියන්න. කන ගමන් ඔයාට පුළුවන් කටේ කෑම පුරවන් වුණාත් ඔයාට සින්දුවක් කරන්න පුළුවන්. රයිට් ඒ කියන්නේ ඇත්තටම කෑම නාස්ති කියන්නේ උදාහරණයකට අවශ්‍ය ප්‍රමාණයට වඩා අපි කෑම ගේන එකයි සහ අපි ඒ ගැන කියන්නේ කෑම ගැන සැලකිල්ලක් දක්වන්නේ නැති එක. විශේෂයෙන් ඔෆිස් යන අය ස්පෙෂලි ඔෆිස් යන අය තමන්ගේ කෑම බොක්ස් එක හරි නැත්නම් කෑම පාර්සල් එක හරි විසික් කරනවා. අනේ මචං වැඩ මචං ස්ට්‍රෙස් වෙලා ඉන්නේ මචං ඩෙඩ් මචං අයියෝ මචං කියලා හොඳටම ස්ට්‍රෙස් වෙලා කෑමක විසික් කරලා ඊට පස්සේ කඩෙන් මොකක් හරි කොපි කෝප්පයක් හරි මොකක් හරි ගෙන්නගෙන බොනවා. ඉතින් ඒ වගේ දේවල් බලන්න සහ ලෝකයේ තියෙනවා ගොඩාක් වෙලාවට මේ අපිට සල්ලි නාස්ති වෙන ක්‍රම 16ක් විතර තියෙන අලුතෙන්. ඉතින් ඒ ක්‍රම 16 ඇතුලේ කඩෙන් කන එක ඒත් එක්කම මිලාදික ආහාර ගන්න එක ඒව සම්බන්ධව ලොකුවට කම්ප්ලේන්ට්ස් තියෙනවා. ප්‍රශ්නයක් නෑ මිලාදික කෑම කෑවට. කියන්නේ ආහාර නාස්තිය ඇතුලේ සිද්ධ වෙන තව දෙයක් තමයි සල්ලි නාස්ති වෙන එක. ඒ කියන්නේ අපි ඒ ආහාරය මොනවාද උසස් ගණේ ආහාරය නැත්නම් ඒ ගණන් වැඩි ආහාරය සුඛෝභෝගී ආහාරය ගන්න වියදම් කරලා අරගෙන අපි ඒක කන්න නැතුව විසික් කරලා දානවා. සල්ලිත් නාස්ති වෙනවා. එතකොට ඒ කියන්නේ පොකට් එකට ඩැමේජ් එකක් වෙනවා. ඔයාගේ සෞඛ්‍යයට සමහරට ඒ කෑම එක හොඳත් නැහැ ශරීරයට. නැත්තම් ඔයාට හරි ක්‍රියේටිව් අමුතුම ක්‍රියේටිව් වැඩක් කරන්න පුළුවන්. ඔයාට කියන්නේ ශරීරයට හානි වෙන කෑම ಜಾති ඕන තරම් තියෙනවා. ඒක කනවා. ඒක කාපුහාම නිකන් මේ පැත්තෙන් බබල් එකක් පෙන්නනවා. ඒකෙන් ඔයාට ශරීරයට එන ඩැමේජ් එක. හරි. ඊට අමතරව ඔයා ඒක බාගෙට කාලා විසික් කරනවා. ඒකෙන් පරිසරයට එන ඩැමේජ් එක වගේ ලස්සන විෂුවල්ස් ටිකක් ඔයාලට කරන්න පුළුවන්. වැඩේ තියෙන්නේ අර සින්දුවකට නටන නැත්තම් ඩයලොග් එකකට මයිම් කරනවා වගේ මේ කන්සෙප්ට් එක නැත්තම් මේ කන්ටෙන්ට් එක ලේසි නෑ නිර්මාණය කරන එක. ඔයා පොඩ්ඩක් තව හොඳට ක්‍රියේටිව් විදියට හදන්න ඕනේ කියලා තමයි කියන්න තියෙන්නේ. රයිට් මම එක දිගටම කතා කරා. ඉතින් මේ මන් දන්නේ නැහැ උපේක මං හරි දේවල් කිව්වද හරි දේවල් කිව්ව කියලා හිතන් ඉන්නවා. බට් මේ මන් දන්නේ නැහැ ඔයාලා මොන හරි අහන්න හිතන් හිටියද කියලා. එහෙම අහන්න තියෙනවා නම් ඔයාලට අහන්න පුළුවන් දේවල්. නෑ දිලන් සෙනගේ අපිට ඔයාගේ අදහස් තමයි අවශ්‍ය වුණේ අපේ පාටිසිපන්ස්ලට කොහොමද මේ TikTok එකයි අපේ ෆුඩ් බැංක් එකයි කොහොමද කම්බයින් කරන්නේ කියලා. මං හිතන්නේ පොඩි වෙලාවක් තුළ අපේ පාටිසිපන්ස්ලට වීඩියෝ 1000ක විතර කරුණු එක්ස්ප්‍රස් කරගන්න හම්බුණා ඔබතුමාගේ කතාවෙන්.
ගොඩක් දේවල් අපි දැනගත්තා. මම හිතන්නේ අපේ ප්‍රොජෙක්ට් එකට අපිට වඩා හොඳ හැදින්වීමක් ඔබතුමා ලබා දුන්නා. ඉතින් බොහොම ස්තුතිවන්ත වෙනවා ඔබතුමාගේ වටිනා කාලය වැය කළා අපිත් එක්ක එකතු වුණාට. කියන්න දේවල් ගොඩක් තියෙනවා. බොහොම ස්තුතියි කියලා තමයි කියන්න තියෙන්නේ. ඔබතුමාට ඔබතුමාගේ ඉදිරි වැඩ කටයුතු සාර්ථක වෙන්න කියලා අදවදින්ම අපි ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි දිලන් සේනානායක ඔබතුමාට. right, thank you very much. අපේ participants ලාට උනා හරි අහන්න දෙයක් තියෙනවා නම් ඔන්නම් chat එකේ අහන්න පුළුවන්. නැත්නම් මට මං කැමරා ඔෆ් කරන්න. අපි පොඩි විනාඩි කිහිපයක් දෙමු. ඔයාලට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අන්මියුට් කරලා හරි chat box එකට හරි දාන්න පුළුවන්. කාට හරි ප්‍රශ්න මොන හරි තියෙනවා. ඔව් අහන දෙයක් අහන්න ඉක්මනට නැත්නම් පරක් මේ අපරාධ ඊට පස්සේ අහන්න එපා. මම මේක අහන්න හිටියේ කියලා Instagram එකෙන් හරි Facebook එකෙන් හරි මෙසේජ් දාන්න එපා අපරාධේ. මේ ඒ හින්දා ටග් ගාලා මේ අපි කතා පුළුවන් නම් ඔයාලා මැසේජ් එකක් දාන්න. මේ ඔයාලට කැම වලට ඔයාලා ඔය දානවනේ මේ කැම වලට නේ ඔයාලා මූණු වලට දානවනේ මොනවාද එක එක ෆිල්ටර්ස් ඒ ෆිල්ටර්ස් දාන්න ප්‍රශ්නයක් නෑ. රයිට් කැම වලටත් ඔය ලිප්ස් ෆිල්ටර් එක ඔයාලගේ තියෙනවනේ ඈ එක එක ෆිල්ටර්ස් ඒවා දාලා සුදු කරලා ගන්න බර්ග් එක සුදු කරලා ගන්න ඕන නම් එහෙම ප්‍රශ්නයක් නෑ. ඉෆෙක්ට්ස් පාවිච්චි කරන්න පුළුවන් මියුසික් පාවිච්චි කරන්න පුළුවන් ඩියුරේෂන් එක සම්බන්ධව අවධානය යොමු කරන්න කන්සෙප්ට්ස් කොපි කරන්න කමන්න එහෙම ප්‍රශ්නයක් නැහැ පිටරට වීඩියෝස් බලලා හරි දේවල් කරන්න එහෙම ප්‍රශ්නයක් නැහැ මොකද ඒක මේ ඔයාලගේ පැත්තට කන්වර්ට් කරලා ගන්න කාටට ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන් නෑ වගේ නේද ප්‍රශ්න මොකුත් නෑ වගේ ප්‍රශ්න තියෙනවා නම් ආර්ථික ප්‍රශ්න පවුල් ප්‍රශ්න විසඳන්න බෑ මට මේ දවස්වල අපිටත් ඒ වගේ ප්‍රශ්න තියෙන හින්දා මේ කන්ටෙන්ට් එක සම්බන්ධව නැත්නම් ඔයාලා හදන කන්ටෙන්ට් එක සම්බන්ධව හරි මේ ෆුඩ් බෑන්ක් එක නැත්නම් ෆුඩ් ෆොර් ඕල් concept එක මේ වැඩේ සම්බන්ධව මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන් කන්ටෙන්ට් එක කොහොමද කරගන්නේ මොකද්ද කරන්නේ වොයිස් ඕවර් එකක් දාලා කරගන්න පුළුවන් මියුසික් දාලා කරගන්න පුළුවන් ඕන විදිහකට motivational type එකට පුළුවන් ඕනනම් ඔයාලට එකක් කරන්න මම දැකලා තියෙනවා හරි ලස්සන motivation speakers ලා ඉන්නවා ඈ අර මගේ නම් කියා කියලා හරි කමන්නේ ඕක ඔයාලා information එක දෙන්න මගේ නම් ගියා කන්න එපා නම් ගියා කියලා හරි දෙන්න information එක ඈ ආහාර නාස්ති කරන්න එපා නම් ගියා කෑම නාස්ති වෙන්න එපා නම් නාස්ති කරන්න එපා නම් ගියා කියලා හරි වැඩේ කරන්න මේ ඕනම concept එකක් පාවිච්චි කරන්න ටිකක් positive vibe එකක් හැදෙන විදිහට right නෑ වගේ නේ මං හිතන්නේ ප්‍රශ්න කාටවත් නැහැ. එහෙනම් නැවතත් බොහොම ස්තුතියි දිලන් සේනානායක අපේ ආරාධනය පිළිගෙන අද මේ වැඩසටහන සහභාගී වුණාට. right උපේකා thank you very much ඔමෙලි thank you very much මට invite කරාට. එහෙනම් මම නිශ්ශබ්ද වෙනවා. වැඩේ කරගෙන යන්න පුළුවන් නම් කට්ටියව මේකට practically ගන්න බලන්න influence කරලා ඒ කියන්නේ එයාලව පොළඹවලා එතකොට ඒක වැදගත් වෙයි ඔයාලා මේක just මොනවාද zoom meeting එකක් නොවි practical දෙයක් බවට පත් වෙයි මේකෙන් content එකක් නිර්මාණය වෙලා මොන හරි දෙයක් වුණොත් එහෙම මේ western concept ඒ කියන්නේ පිටරට දේවල් මොකද මේවා අපේ ගම්වල තිබ්බ දේවල් ඒ කියන්නේ කෑම නාස්තිය නතර කරන එක අඩු කරන එක අපේ අම්මලා එහෙම හරියට කරා හැබැයි දැන් ටවුන් වලට apartments වලට ආවට පස්සේ boarding වලට ආවට පස්සේ තමයි ඔය කෑම නාස්තිය වැඩියෙන්ම වෙන්නේ ඉතින් ඔයා බෝඩි මේ නම් ඉන්නේ ඔයාට ඕන තරම් concepts තියෙනවා ඔයා apartment එක නම් ඉන්නේ ඔයාට ඊට වඩා concepts තියෙනවා ඉතින් මේ වගේ දේවල් පාවිච්චි කරලා වැඩේ කරගන්න එහෙනම් ජය වේවා thank you අපේ වැඩසටහනේ දැන් කෙමෙන් නිමාවට ඇවිල්ලා තියෙන්නේ යන්න එපා කවුරුත් තව තියෙනවා Q&A session එකක් තියෙනවා ඊට කලින් පොඩි request එකක් ඔක්කොලගෙම කරන්න තියෙනවා මං හිතන්නේ අපේ හැම මොමන්ට් එකක්ම ස්පෙෂල්. ඉතින් අපේ මේ වෙබිනාර් එක අපිට ගොඩක් ස්පෙෂල්. ඒ හින්දා පොඩි රික්වෙස්ට් එකක් තියනවා කරන්න. අපි ආරාධනා කරනවා ඔයාලගේ කැමරා ස්විච් ඔන් කරලා අපිත් එක්ක ෆොටෝග්‍රාෆ් එකකට ඉන්න කියලා. මං හිතන්නේ මේ ඔයාලට විනාඩි කිහිපයක් දෙන්න තප්පර කිහිපයක් දෙන්න පුළුවන් මේ සූදානම් වෙන්න අවශ්‍ය නම්. හොඳයි. මං හිතන්නේ ෆොටෝග්‍රාෆ් ටික ගත්තා. දැන් අපේ වැඩසටහනේ end එකට ඇවිල්ලා තියෙනවා. So we have come to the end of our session. Now I would like to invite Himashi Vikramaratne, TikTok Katpul organizing committee member, to deliver the vote of thanks. Himashi, over to you.
Thank you, Pekka. Good evening, everyone. I'm Himash Vikramaratne from Organizing Committee of TikTok Gutful Competition. So first, I would like to extend my heartfelt gratitude to our guest speakers for today's event, Mr. Isuru Ranaweera and Mr. Dilan Senanayake, for taking time off their busy schedules for joining us today. And thank you for sharing your valuable experience and inspiring thoughts with us. Also, my heartfelt gratitude goes to Mr. Lakshan Vikramarachchi and Board of Directors of Kadamandiya Food Bank for their utmost support and guidance throughout our journey. And I would like to extend my sincere gratitude to each and every member of TikTok Gutful TikTok Gutful Organizing Committee for all their dedication and hard work, which made this event a great success. Finally, my warmest thanks goes to all the participants here. We highly appreciate you being here today. We think that we could solve your doubts and reservations about our competition, and we hope all of you spent a wonderful evening with us. Thank you. Have a nice day. Okay, thank you, Himashi. Thank you, Upeka. So thank you guys for joining today. And especially if you weren't in the beginning of the session, you can go recap the session in the, we have broadcasted this to Facebook Live. And special thanks to our guests, like Himashi said, and thanks to the team for a job well done. ඒ වගේම දැන් අපි පොඩි Q&A session එකකට යන්න යනවා. ඔගොල්ලෝ මෙතන කම්පීට් කරන්න කැමති කට්ටිය ඇති. මිස්ටර් ඩිලාන් කිව්වා වගේ ඉතාමත් අපිට හොඳ අයිඩියාස් ටිකක් දුන්නා. ඒ වගේම ඇත්තටම ඊටත් වඩා වෙනස් අයිඩියාස් තියෙන කට්ටිය ඉන්න පුළුවන්. ඒ සම්බන්ධව ඔයගොල්ලන්ට ප්‍රශ්න තියෙන්න පුළුවන්. මේ කම්පිටිෂන් එක ඕපන් ඇත්තටම ඕනම අයිඩියා එකකට ඕපන්. ඔයගොල්ලෝ තරාතිරමක් නැහැ, භාෂා බාධාවක් නැහැ. කිසිම මේක road block එකක් නැහැ. You can submit any kind of video. So if you got any sort of question about submitting videos or creating the videos or anything else, you can ask now before the end of the session. You can put it in the chat box or you can unmute yourself and ask. ඔයගොල්ලන්ට chat box එකේ දාන්නත් පුළුවන් ප්‍රශ්න නැත්නම් unmute කරලා අහන්නත් පුළුවන්. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා අපි ඇත්තටම ඔයගොල්ලන්ට තිබ්බ දේවල් ක්ලියර් කරගන්න පුළුවන් වුණා කියලා. ඒ වගේම මම ආරාධනා කරනවා මෙතන ඉන්න හැමෝටම Facebook එකේ සහ Zoom එකේ meeting එකේ ඉන්න හැමෝගෙම වීඩියෝ එකක් ඉදිරිපත් කරන්න. So it's easy to undermine, right? අපිට ඔයගොල්ලන්ට ඉන්නේ followers ලා 10 දෙනෙක් වෙන්න පුළුවන්. 50ක් වෙන්න පුළුවන්. 500ක් වෙන්න පුළුවන්. But if you inspire one individual, you can make a ripple effect. You know about ripple effect, right? කියන්නේ ඔයගොල්ලන් තව කෙනෙක්ට හොඳ effect එකක් දුන්නාම එයාගෙන් තව කෙනෙක්ට හොඳ energy එකක් යන්න පුළුවන්. ඒ වගේ අපි සමාජයට අපි හැමෝම එකතු වෙලා මේ කරන program එකේදී මේ කරන project එකේදී අපිට විශාල දෙයක් සමාජයට කරන්න පුළුවන් මේ කියලා අපි බලාපොරොත්තු වෙනවා. So we hope all of you make videos. So any sort of videos, we are open to everything. Like we said earlier, ඕනම දෙයක් ඔයගොල්ලන්ට හදලා ඉදිරිපත් කරන්න පුළුවන්. ඔගොල්ලන්ටත් ලොකු බෙනිෆිට් එකක් තියෙනවා. මේක අපි බලාපොරොත්තු වෙන්නේ අපිට ලස්සන ප්‍රොජෙක්ට් එකක් කරලා ලස්සන තෑගි ටිකක් දීලා පෝස්ට් එකක් දාගන්න නෙවෙයි. බලාපොරොත්තු වෙන්නේ ඇත්තටම සමාජයට යම්කිසි දෙයක් අපේ සමාජයේ කතිකාවතක් ගොඩනගා ගන්න, සමාජයේ යහපත් දෙයක් කරන්න. So thank you all for joining once again. So we can end the session. I hope you guys have a beautiful rest of the evening. Thank you.